How do you say it? How's the right way to say it? You want to take a picture together? Oh, you're matching with your dad too. So cute. What the hell is this? He's not wearing red. Then. He is. Oh, you're live? Yeah. And we're live in quarantine radio. Okay. See, it's a good connection. Alright, let me share that then. You guys gotta go to the front this time. How do I get the coffee button? Oh, I know how to do it, man. You just asked how do I do it. No, should I? This is the audio, so make sure you can hear something. හොඳයි දැන් මේ සිටින් සියලු දෙනාම යේසුස් වහන්සේගේ නාමයෙන් පිළිගන්නවා. ඒ වගේම පියවරුන්ට සුබ පියවරුන්ගේ දිනයක් කියලා ප්‍රාර්ථනා කරනවා. Happy Father's Day. ළඟ ඉන්න කෙනාට ඔබ කියන්නේ ඔබ දැකීම සතුටක් කියලා මම හිතන්නේ සති ගණනාවකින් පස්සේ අපි එකට හම්බ වෙන දවසක් අද. ඔබගේ සතුට බෙදා ගන්න ළඟ ඉන්න කෙනාට කියන්න ඔබ දැකීම සතුටක්. අපි සිල් දම් දැස් පියාගමු. ඔබ සතියක් පුරා නිවස හිටියා ඔබගේ වැඩ කටයුතු කළා. උන්වහන්සේ කියලා තියෙනවා සබත් දවස ශුද්ධව කොට පවත්වන්න කියලා. ඔබ ඔබව සෝදිසි කරන්න යම්කිසි අයුතුකමක් වරදක් පාපයක් සිදු වී තිබෙනවද? උන්වහන්සේ ඉදිරියේ මේ වෙලාවේ සමාවයත සිටින්න ස්වාමිනේ දැනුවත් වන දුනුවත් වුණ හැම වරදකටම මට සමාව වුණ මැනව කියලා. මම උන්වහන්සේ ශුද්ධ බැවින් නුඹලාද ශුද්ධව ඉන්න කියලා උන්වහන්සේ කියනවා. ඒ ශුද්ධ වූ නමස්කාරයක් උන්වහන්සේට දෙන පිණිස ඔබගේ සිත සෝදිසි කරන්න ඔබව සෝදිසි කරන්න උන්වහන්සේ ඉදිරියේ සැබෑ පසුතැවීමකින් උන්වහන්සේට නමස්කාර කිරීම පිණිස ඔබ සූදානම් වෙන්න. ස්තුතියි ස්වාමී. ප්‍රශංසා වේවා. ගෞරව වේවා. මහිම වේවා. පැසසුම වේවා. මහිලා සිටිනවා ගීතවලි 95 වෙනි පරිච්ඡේදයේ පළවෙනි පදයේ ඉඳන් 7 වෙනකම් කියවන්න කියලා. Thank you.
ஆமே ஹாலலூயா உன்வாசே ரஜுங்கெத் ரஜுவு தெவிவருங்கெத் தெவிவு பலவாந்தூ தெவியான் வாசே உன்வாசர் இஹலிங் கெனக்னே உன்வாசு தம்மா இஹலம பர்வத்தைய உன்வாசு தம்மா இஹலம ஸ்தானிய அது மேருதின உன்வாசிட்ட ஒப்ப முழு ஹதவத்து தென்ன உன்வாசிட்ட செபாசித்தின் நமஸ்கார கிரான் மே முஹுத மே மெவ்வாவு ஹெமதயாத்ம உன்வாசிட்ட ஆயித்தி உன்வாசி மெவ்வாவு தேவல் உன்வாசிட்ட பிரசம்சா கிரான் ஏ ஹெமதயாத்ம அப்பி புக்தி விந்தின ஹெமதேம உன்வாசேகே உன்வாசிட்ட அப்பி மே உதாசன கிமு சுவாமினி ஒபாசி மே மெவ்வாவு ஒபாசி அப்பிட மே துன்னாவு ஹெமதயாத் நிசாம பட ஸ்துதி ඔබ රජුන්ගේ රජු දෙවියන් වහන්සේ ඔබ සර්ව බලධාරී දෙවියන් වහන්සේ අපි හදවත විවර කරලා උන්වහන්සේට කියමු ස්වාමිනී ඔබ වහන්සේ මේ කඳු හෙල් දිය ඇලවල් ගංගාවල් ගස් කොළ ස්වාමිනී අපට පරිසරයේ තියෙන හැම දෙයක්ම ඔබ වහන්සේගේ ඔබ වහන්සේ මැව්වේ අපගේ අවශ්‍යතාවය අපගේ යහපත උදෙසා ඔබට ස්තුති ස්වාමිනී ඔබට ගෞරවය ස්වාමිනී ස්වාමිනී අපි අද උස්ම ගන්නේ ඔබ වහන්සේ නිසා ස්වාමිනී ඔබ වහන්සේගේ උසමහතට ඔබ වහන්සේගේ පෙනුමට ඔබ වහන්සේ මිනිස්යව මැව්වා ස්වාමිනී 6 වෙනි දවසේ මිනිස්යට මවලා දීලා 7 වෙනි දවසේ සම්පූර්ණයෙන්ම නිවාඩු ගන්න දුන්නේ ඔබව නමස්කාර කරන පිණිසයි හලෙලූයා හලෙලූයා අපි ගායනා කරමු සියල්ල කරන්න පුළුවන් උන්වහන්සේත් මගේ පර්වතයත් මගේ බලකොටුවත් රක්ෂස්ථානියත් උන්වහන්සේ පමණයි අපි ප්‍රීතියෙන් ගායනා කරමු අත්පුලසන් දෙමු ප්‍රීතියෙන් හදවතින් සියල්ල කළ හැකි ඔබට සියල්ල කළ හැකි ඔබට සියල්ල සියල්ල කළ හැකි ඔබට සියල්ල කළ හැකි ඔබට මගේ පර්වතයත් ඔබ වේ බලකොටුවත් ඔබ වේ රක්ෂසානයත් ඔබ වේ මගේ පර්වතයත් ඔබ වේ බලකොටුවත් ඔබ වේ රක්ෂසානයත් ඔබ වේ සියල්ල සියල්ල කළ හැකි ඔබට සියල්ල කළ හැකි ඔබට සබාව කියමුද සියල්ල කොහෙන්නේ මගේ පර්වතයත් ඔබ වේ රක්ෂසානයත් ඔබ වේ මගේ පර්වතයත් ඔබ වේ බලකොටුවත් ඔබ වේ රක්ෂසානයත් ඔබ වේ දුර්වල වූ අපට ශක්තිය උන්වහන්සේ පමණයි අසරණ වුණ අපට උන්වහන්සේ විතරයි සීල ශක්තිය දුර්වල වූ අපට ශක්තිය ඔබ වේ අසරණ වූ මට සහනය ඔබ වේ ශක්තිය ඔබ වේ අසරණ වූ මට සහනය ඔබ වේ ප්‍රේමයේ දෙවිදේ මගේ මිදුම් කරුවේ මගේ විශ්වාසේ පර්වතේ ඔබයි ප්‍රේමේ දෙවිදේ මගේ මිදුම් කරුවේ මගේ විශ්වාසේ පර්වතේ ඔබයි හාලෙලු හාලෙලුයා යේසුස්ත කිම ප්‍රීතියෙන් හාලෙලු හාලෙලුයා මගේ යේසුස්ත ස්තුති වේවා සියල්ල සියල්ල කළ හැකි ඔබට ප්‍රීතියෙන් සියල්ලම සියල්ල කළ හැකි ඔබට සියල්ල කළ හැකි ඔබට පෞකාරව ඉන්නකොට යේසුස් වහන්සේ අප වෙනුවෙන් ජීවිතේ දීලා අපිව ගැලෙව්වා පෞකාර ජීවිතෙන් ගැලුවේ ඔබයි රෝග සැම සුව කළෙත් ඔබයි පෞකාර ජීවිතෙන් ගැලුවේ ඔබයි රෝග සැම සුව කළෙත් ඔබයි ප්‍රේමල බලයෙන්
මට ජය ලැබුණා මා නම දිමි දිවිය පුරා ලේබල බලයෙන් මට ජය ලැබුණා මා නම දිමි දිවිය පුරා Hallelujah, Hallelujah, Jesus the, Jesus the stuti beva. Hallelujah, Hallelujah, magi Jesus the stuti beva. Siyalla kala haki obata, siyalla kala haki obata, siyalla kala haki obata, magi. मगे पर्वत यात ओबवे बालकोटुवत ओबवे राक्षसान यात ओबवे मगे पर्वत यात ओबवे बालकोटुवत ओबवे राक्षसान यात ओबवे हालेलुया येशुस ते स्तुति बेबा हालेलुया मगे येशुस ते स्तुति बेबा मगे येशुस ते स्तुति बेबा मगे येशुस ते स्तुति बेबा दुर्वल वु अपट उन्वासे वितराय शक्तिया असरनु अपट उन्वासे वितराय सहानया उन्वासे के लेवल बाले अपट जय लबुना उन्वासी दुनु जय मिलकल नहकी अब उन्वासे रिके मुस्वामिनी उन्वासे अपे जीविते तरम अलुत करपु निसा उन्वासे अपे जीविते तरम वठिनाकम अग्दुने निसा स्वामिनी उन्वासे मैवावु लबुआवु दुन्नावु हेमदेम अपे यावत उदेसाई स्वामिनी ओब जीवमान है अब गायना करमु येसु समिदु एनवा मोगटद कुर्से पत्तेन्न नै नवत अपु अरगेन यान्न येसु समिदु एनवा अपि बल्ला सितिन्नेमु मुदवन्नट एनवा अपि बल्ला सितिन्नेमु येसु समिदु एनवा अपि बल्ला सितिन्नेमु मुदवन्नट एनवा अपि बल्ला सितिन्नेमु वल्ला कुले इनवा अपि बल्ला सितिन्नेमु गेन यन्नट इनवा अपि बल्ला सितिन्नेमु येसु येसु समिदु इनवा सभाव कीमुद मुदवन्नट इनवा api bala sitinnemu bala kule enava api bala sitinnemu mudavannata mudavannata enava api bala sitinnemu tavakalikai nava tana apa sitina me anduru loba सदा काली कई नवा तैना देवी समीदुन वैद सिती न तैना सबाव काली कई नवा तैना अंधरु लोब सदा नवा तैना देवी समीदुन वैद सिती न तैना येसु समीदु इन्ने आपीव गेने अन्ना उन्वान सेन वीट मनाल यक्से सरसी एन्निक ओबगी युद्ध कामा ताव काली कई नवा तैन आप सिती ना मे अंदुरु लोब सदा काली कई नवा तैन देवी समीदुन वेड सिती न तैन आप काली कई नवा तैन
අප සිටිනාමේ අඳුරු ලොව සදාකාලිකයි නවාතන දෙවි සමිඳුන් වැඩ සිටින තැන මෙලුවි සිටියත් අප මෙලොවට අයිති නොවේ සඟලව උරුමය ලැබ දෙව්දරුවන් විලසේ මෙලොවේ සිටියත් අප මෙලොවට අයිති නොවේ සඟලව උරුමය ලැබ දෙව්දරුවන් විලසේ තාවකාලිකයි නවාතන අප සිටිනා මේ අඳුරු ලොව සදාකාලිකයි නවාතන දෙවි සමිඳුන් වැඩ සිටින තැන තාවකාලිකයි නවාතන අප සිටිනා මේ අඳුරු ලොව සදාකාලිකයි නවාතන දෙවි සමිඳුන් වැඩ සිටින තැන මෙලුවේ සිටියත් අප මෙලුවට අයිති නොවේ සඟලව උරුමය ලැබ දෙව්දරුවන් විලසේ අපිකිමු තාවකාලිකයි මේ නවාතැන අඳුරු වෙච්ච මේ පොළොව මිහිතලය අපගේ තාවකාලික නවාතැන් පොළක් සදාකාලිකයි නවාතැන දෙවි සමිඳුන් වැඩ සිටින තැන සදාකාලිකයි නවාතැන දෙවි සමිඳුන් වැඩ සිටින තැන ස්වාමිනී ඔබේ කරුණාව ඔබේ සියලු ප්‍රේමය සමිදේ අපි උන්වහන්සේට හදවත විවර කරලා කියමු ස්වාමිනි ඔබ නැමත එන පිට අඳුරු මේ ලෝකේ තවත් අඳුරු මිනිසෙක් නොවේ ස්වාමිනි ඔබ වහන්සේට රැගෙන යන්න පුළුවන් විදියට පිරිසිදු වූ ඔබ වහන්සේට වටිනාකමක් ඇති වූ භාජනයක් කළ මැනව මනාලියක් කළ මැනව ස්වාමිනි අපේ තියෙන වැරැහිලි අයින් කරන්න ස්වාමිනි ඔබ වහන්සේට ගෙන යන්න පුළුවන් විදියට සැබෑ වූ ලස්සන වූ මනාලියක්සේ සරසන්න සිදු මාත්පයන් වහන්සේට කියන්න ඒ දෙවි පියන් වහන්සේට කියන්න උන්වහන්සේ ඔබ සමග ඉන්නවා උන්වහන්සේ ඔබට කතා කරනවා උන්වහන්සේ ඔබව ගොඩනගනවා උන්වහන්සේ ඔබට සමීපව ඉන්නවා ඒ දෙවියන් වහන්සේට කියන්න ස්වාමිනි ඔබ වහන්සේ මා සමග සිටින්න මට දෙන්නා වූ හැම දෙයකින්ම මට ඔබ වහන්සේත් එක්ක ගමන් කරන්න වරම් ශක්තිය බලය මට දුන මැනවා දෙවිඳුන්ගේ බලවත් වූ ක්‍රියා උදේ රෑ දිව අපි අත්දකිනවා හැබැයි අපි කී දෙනෙක්ටද උන්වහන්සේව විශ්වාස කරන්න පුළුවන් අපි කී දෙනෙක්ටද උන්වහන්සේට පළමු ස්ථානය දෙන්න පුළුවන් අපි හදවත විවර කරලා මේ ගීත ගව ගාන කරමු දෙවිඳුන්ගේ බලවත් ක්‍රියා සැමදාම මා දකිනවා දෙවිඳුන්ගේ පුදුම ක්‍රියා සැමදාම මට පේනවා දෙවිඳුන් බලවත් ක්‍රියා සභාවකේ මෝහදවතින් සැමදාම මා දකිනවා දෙවිඳුන්ගේ පුදුම ක්‍රියා සැමදාම මට
पेनवा हसे पुलो तलये पुदुम दे देवी दुन कराई हदबती इहल हसे पुलो तलये पुदुम दे देवी दुन कराई आकाशे मावत तेनु रलु दिय में मावतक सदु मरु कतरे दी मालगी हिटपु उन्मासे माई सबबिन मराजु आकाशे मावत सदु रलु दिय में मावत सदु मरु कतरे मालंग विसु देवी तुमनी ओब मई राजु आकाश मावत तेनु रलु दिय में मावत सदु मारु कतरे मालंग विसु पिय तुम मी ओब मई राजु इहल आहसे पुलो तलये पुदुम दे देवी दुन कराई इहल आहसे पुलो तलये देवी दुन कराई देवी दुन गे बलवत प्रिया समदाम मा दखीन बा देवी दुन गे पुदमा समदाम स्वभाव के विहला हासे इहल आहसे दैतो सोमु अभी तलये पुदुम दे देवी दुन कराई अभी हादवत विवर करला इहल आहसे पुलो तलये पुदुम दे देवी दुन कराई रोग ये दिमासव केरू विपते दिमालंग विसु दैतिन मावट किरु पिय तुम नियोब मई राजु रोगेरी रोग ये दिमासुब किरु सबाव विपते दी सद्यमादी दैतिन मा प्रिय तुमनी ओब मई राजु नमतत की मुद रोगेदी रोगई दिमा सुब किरुन वहां सुब के रोग सुब करनवा दिमा लंग वित्सु दैथिन ओ स्वामी ओब मई स्वामी इहल आहसे पुलो तलये अभी दैतो सोमी पुदुम दे देवी दुन कराई इहल आहसे पुलो तलये पुदुम दे देवी दुन कराई इहल आहसे पुलो तलये पुदुम दे देवी दुन कराई लहसे पुलो तलये पुदुम दे देवी दुन कराई अपि हादवती नवांसर कता करमु हे बालवांत देवी प्रियान नवांसर कीमु स्वामी ने वांसे पुदुम दे करना
ඔබ බලවන්ත දේ කරනවා ස්වාමීන් ඔබ රෝග සුව කරනවා ඔබ ආසේ අපගේ මිදුම් කරවානෝ ඔබ ආසේ අපගේ ගැලවුම් කරවානෝ ඔබ ආසේ අපිට ශක්තිය දෙන දෙවියන් වහන්සේ ස්වාමිනේ දුර්වල වූ අපට සහනය ශක්තිය දෙන්නේ ඔබයි ඔබ ආසේ හැරෙන්න අපේ ජීවිතේට වෙන සමාදානයක් නැහැ ඔබ ආසේ හැරෙන්න අපේ ජීවිතේට වෙන ශක්තියක් නැහැ ඔබ ආල්ෆා සහ ඔමේගා ඔබයි ආරම්භය ඔබයි අවසානය එල්රෝයි එල්ෂඩාව බලවන්ත පර්වතයේ සර්ව බලධාරී වූ එකම දෙවියන් වහන්සේ ඔබයි ස්වාමිනේ ඔබ ආසෙට විතරයි පුළුවන් ඊළ ආසෙත් පොළොව තලයේත් පුදුම දේ කරන්නට ඔබයි ස්වාමිනේ අපගේ රජුන්ගේ රජ වූ දෙවියන් වහන්සේ හලලූයා හලලූයා ඔබ ආසෙට විතරයි සියල්ල කරන්න පුළුවන් ඔබ ආසෙට විතරයි අලුත් දෙයක් ඔබගේ ජීවිතය තුල ඇති කරන්න පුළුවන් ඔබ ආසෙට විතරයි රළු දියමේ මාවතක් සාදන්න පුළුවන් උනේ උන්වහන්සේ බලවන්ත දෙවියන් වහන්සේ අපි ගායනා කරමු අබා පියාණනි ආදර දෙවිඳුනි ගැලවුම් කරුතුමනි අබා පියාණනි ආදර දෙවිඳුනි ගැලවුම් කරුතුමනි शुद्ध वात्मनी अबापियाननी आदर देवी दुनी गलवुं करुतुमनी शुद्ध आत्मनी अबापियाननी आदर देवी दुनी गलभुं कारु तुमनी शुद्ध आत्मनी शुद्ध आत्मनी वेन्वी वेन्वी मावोबगें अंदुरे मसितियदी ओब तुम मासेवे वेन्वी मावोबगें अंदुरे मसितियदी ඔබ තුම මා සෙව්වේ ලයේ ලයේ ඔමා සිපගෙන සැමදා මට සෙවණක් ඌයේ ලයේ ලයේ ඔමා සිපගෙන සැමදා මට සෙවණක් ඌයේ ස්තුති කරමු ස්තුති ඔබට ස්තුති ස්තුති ඔබට ස්තුති අබාපියාණනි ආදර දෙවිඳුනි ගැලවුම් ශුද්ධ ආත්මනි පහත් වසිතීමා වැටි වැටි ඇවිදින මහට පෙම් කිරුවේ පාත්ම සිටිමා වැටි වැටි ඇවිදින මහට පෙම් කිරුවේ කඳු ලැලි පිසදා මාත අල්ලා නිසි මග පෙන්වුවේ කඳු ලැලි පිසදා මාත අල්ලා නිසි මඟ පෙන්වුවේ ස්තුති ඔබට ස්තුති ස්තුති ඔබට ස්තුති අබා අබා පියාණනි ගලවුම් ශුද්ධ ආත්මයාණනි අබාපියාණනි ගලවුම් කරුතුමනි ශුදබු ශුද ආත්මනි දිවාරයේදී ඔබ මා සිටිමින් සෑම දින රැකගත් දේ
නිවාරයේදී ඔබ මා සිටින් සෑම දින රැකගත්තේ කිසි දින කිසි විට මා අත්නාරින ඔබ හට මහිමය වේ කිසි දින කිසි විට මා අත්නාරින ඔබ හට මහිමය වේ ස්තුති ස්තුති ඔබට ස්තුති කිමු ස්තුති ඔබට ස්තුති අබා අබා පියහරණි ආදර දෙවිදුනි ගැලවුම් කරුතුමනි ශුද්ධ ආත්මෙනි අතිශුද්ධ ආත්මෙනි අතිශුද්ධ ආත්මෙනි අතිශුද්ධ වූ ආත්මෙනි දිවහරයේදී ඔබ මා සිටිමින් සෑම විට රැකගත්තේ කිසි දින කිසි විට මා අත්නාරින ඔබ හට මහිමය වේ ස්වාමී කිසි දින කිසි විට මා අත්නාරින ඒ දිව්‍යන් වහන්සේ අපි හදවත දෙමු ඔබ හට මහිමය ඔබ හට ගෞරවය ඔබ හට පැසසුම වේ අපි හදවතින් උන්වහන්සේට කතා කරමු උන්වහන්සේට කියමු ස්වාමිනී ඔබ වහන්සේ විතරයි මගේ ජීවිතේට සමීප එකම මිතුරා ඔබ වහන්සේ විතරයි මා සමග හිටියා වූ එකම දෙවියන් වහන්සේ ස්වාමිනී කඳුළු සහිතව සිටින වෙලාවේදී පිසලන්න පුළුවන් වුණේ ඔබටයි ස්වාමී. ඒ වේදනා බර වූ ස්ථානවලදී නැගී සිටින්න ශක්තිය ඔබට වාරුව දුන්නේ ඒ දිව්‍යන් වහන්සේ. ඒ උන්වහන්සේ හැරෙන්න අපට වෙන ශක්තියක් වෙන මාවතක් නැහැ. උන්වහන්සේට ඕන කරේ ඔබව ගොඩනගලා ස්ථානයක් තුල උස ස්ථාන තුල ඔබව තියන්න. උන්වහන්සේගේ දරුවෝ වල්ගය නොවේ හිස වෙන්න සැවැස්වා වූ දෙවියන් වහන්සේ උන්වහන්සේගේ දරුවන්ම දිය හැඳවල් ළඟ හිඳ වූ නියම කලට පළ දරන්නට සැලස්වා උන්වහන්සේ දිහා බලන් ඉන්න අයගේ උන්වහන්සේ දිහා බලන් ඉන්න අයගේ මොකද වෙන්නේ සවිය අලුත් වෙන උන්වහන්සේට කතා කරන අයට පිළිතුරු උන්වහන්සේ දෙනවා උන්වහන්සේට යාඥා කරන අයගේ මුඛය තොල්ලිව උන්වහන්සේ ආලේප කරනවා බලවත් දෙයක් ඔබගෙන් මුඛයෙන් එන හැම වචනයක්ම උන්වහන්සේගේ වචනයි ඔබ පරණ කෙනා නොවේයි ඔබ අලුත් කෙනෙක් ඔබ උන්වහන්සේ තුල පරිවර්තනය වුණා වූ කෙනෙක් උන්වහන්සේගේ දරුවෙක් නම් ඔබ විශ්වාස කරන්න මගේ මුඛයෙන් උන්වහන්සේට ප්‍රශංසාව ලැබිය යුතුයි මගේ හදවතින් උන්වහන්සේට ප්‍රශංසාව ලැබිය යුතුයි මගේ මුළු ශක්තියෙන් උන්වහන්සේට නමස්කාර කළ යුතුයි මගේ මුළු බුද්ධියෙන් උන්වහන්සේට ප්‍රශංසාව දිය යුතුයි මුළු ශරීරේම උන්වහන්සේට ප්‍රශංසාවක් විය යුතුයි හල්ලෙලූයා අපි ගාන කරමු පැසසුම් මහිමය සමිඳුන්ට මහිමි පැසසුම් මහිමය සමිඳුන්ට මහිමි අපි දැත් ඔසවමි සැමදා ඔබ නමදිමි සබාව පැසසුම් මහිමය සමිඳුනි ඔබටම විතරයි අපි දැත් ඔසවමි ඔබව නමදිනවා ඔබවතුන් හස්කම් කරනා දෙවිදේ ඔබ මෙන්ම
වෙන කෙනෙකු නැතේ ඔබ මෙන් වෙන කෙනෙකු නැතේ ඔබ උතුම් ඔබ උතුම් හස්කම් කරන දෙවිදේ ඔබ මෙන් වෙන කෙනෙකු නැතේ ඔබ මෙන් වෙන अभी हाँ दो बात दे मुन मासे ने शुद्ध बात मन मासे ने कि मुझे शुद्धात में नहीं पूरा बनना फमादे ओब पुद्म में दे ओब मालवत में समिदे आप मादे सिद्ध करन वैसे सुमाही मय समिदुन तम हिमी आप ही दैत उस वमी සමදාව ඔබ නමදිමි කියමු සමිඳුන්ටම හිමි අපි දැත් ඔසවමි සමදාව ඔබ නමදිමි ඔබ වුතුන් හස්කම් කරන දෙවිදේ තුනතේ ඔබ මෙන් වෙන කෙනෙකු හස්කම් කරන දෙවිදේ ඔබ මෙන් වෙන කෙනෙකු නැතේ ඔබ මෙන් වෙන කෙනෙකු නැතේ වාරින් ශුද්ධාත් මෙනි ඔබ පාමුලේ ඔබ පාමුලේ මා සිටින් නෙමී සබව දැස් පියාගෙන හැම කෙනෙක්ම අපි මේ ගීතිකාවත් එක්ක මේ වචනත් එක්ක සුදු ආත්මන් වහන්සේට කියමු සුදු ආත්මනි අපව ස්පර්ශ කරන්න ඔබ අන්‍ය භාෂාව දන්න අය අන්‍ය භාෂාවෙන් ඔබට සම්බන්ධ වෙන්න පුළුවන් සුදු ආත්මන් වහන්සේ ඉදිරියේ අන්‍ය භාෂාවක් ලැබල නැති කෙනෙක් උන්වහන්සේට කියන්නේ සුදු ආත්මනි මේ নমස්කාර මැදී මට අලුත් භාෂාව දෙන්න ඔබත් එක්ක කතා කරන්න ශුදාත් වාඩින් ශුදාත් මිනි ඔබ පාමුලේ මා සිටින් නෙමි පුරවනු මැන බලයෙන් ඔබ මාතුල රැඳින් ස්වාමි වරිෂුද වාඩින් ශුද ආත්මිරි සබාවකෙමු ඔබ පාමුලේ මා සිටින් නෙවි පුරවනු මැන බලයෙන් ඔබ මාතුල රැඳින් ස්වාමි වැසසුම් වැසසුම් මහිමය සමිඳුන්ට මහිමි අපි දැත් ඔසවමි සමදා ඔබ නමදිමි වැසසුම් මහිමය සමිඳුන්ට මහිමි අපි දැත් ඔසවමි සමදා ඔබ නමතිමි ඔබ වුතුන් හස්කම් කරන දෙවිදේ ඔබ මෙන් වෙන කෙනෙකු නැතේ ඔබ මෙන් වෙන කෙනෙකු නැතේ ඔබ වුතුන් හස්කම් කරන දෙවිදේ ඔබ මෙන් වෙන කෙනෙකු නැතේ ඔබ මෙන් වෙන කෙනෙකු නැතේ you are great you are great you do miracles so great there is no one else like you there is no one else like you you are great
වෙන් කතා කරන්න ඒ වචන දෙන්න ඒ වචන දෙන්න කියලා ඔබ කටාරින්න ඔබ නැති අය කටාරින්න සුදු ආත්මන් වාසයට කියන ආත්මිනී මට වචන දෙන්න ඔබට මඟ පෙන්වන ඔබට දෙන්න වූ වචන වලට ඔබ විශ්වාසවන්ත වුණ වාසයේ දෙක කතා කරන්න සුදු ආත්මන් වාසයේ බලය ඒ සුදු වූ බලය අරන් යන්න ඒ බලය ඔබ ළඟ තියාගන්න ඒ බලය උන් වාසයේ අත්දකිමින් අන්නයට ආලෝකයක් වෙන්න Rama diriye ne meto Sandoro kondono madire kendene meda Atman vasade vitarai obowa godana ganna puluwa Atman vasade tamai obage durwala sthana pinwanna puluwa Atman vasade vitarai obat samaga katha karannata puluwa api ude indan ravenakan gattot අපි කොතරම් දේ මේ මුඛයෙන් කතා කරනවද ඔබ කල්පනා කරන්න ඔබට අන්‍ය භාෂාව නැත්තම් ඔබ උදේ ඉඳන් රැවණකම් කතා කරන්නෙක් විතරක් ඔබ ආත්මයන් වහන්සේත් එක්ක ගනුදෙනු කරන්නේ නැති ඔබ දෙවියන් වහන්සේට මුළු හදවත දෙන්නේ නැති කෙනෙක් නම් උන්වහන්සේ ඉදිරියේ කියන ශුද්ධාත්මයන්නි මගේ මුඛේ ස්පර්ශ කර මගේ හදවත ස්පර්ශ කරන්න ඔබ පිරිසුදු වෙන්න උන්වහන්සේ මේ ස්ථානයේ දෙයක් ඔබ රැගෙන යන්න ඔබ පරණ හිටපු කෙනා වෙන්න එපා නැවත නිවසේට ගියාට පස්සේ ආයි ඒ කටම ගැන්න එපා ඔබගේ ජීවිතය තුල මුඛය උන්වහන්සේ ඔබට දීලා තියෙන්නේ ප්‍රඥාවන්තව භාවිත කරන්න සිතේ පූර්ණ දේ මුඛෙන් එන්න ඕනේ උන්වහන්සේ ඉදිරියේ ඔබ වචනෙන් සම්පූර්ණ වෙනවා නම් ඔබ උන්වහන්සේ ඉදිරියේ යාඥාව ඔබ තුල තිබෙනවා නම් උන්වහන්සේගෙන් අහන්න ස්වාමිනී උන්වහන්සේත් එක්ක කතා කරන්න ස්වාමින් මහන්ස මට ඔබ සමග සම්බන්ධ වෙන්න ඒ විශේෂිත වූ භාෂාව මට දුන මැනව අද බොහෝ වෙලාවට මේ ලෝකේ වෙලා තියෙන්නේ අපි දුවනවා ගොඩාක් දේවල් පිටිපස්සේ අපි ගොඩාක් දේවල් දන්නවා නමුත් පුංචි කාරණා අපි මග හරිනවා පුංචි දේවල් අපි හදවතේ තියාගෙන නැහැ සුදු ආත්මන් වහන්සේට සැබෑ බලවත් වූ නමස්කාරයක් දෙන්න ඔබගේ හදවත සම්පූර්ණයෙන් ඉවර කරන්න ඔබගේ බර ඒ තියෙන ප්‍රශ්න ඒ තියෙන පිරිච්ච දේවල් අනවශ්‍ය ඔක්කොම කුණු ටික අයින් කරන්න උන්වහන්සේට කියන ස්වාමිනී සැබෑ ලෙස පිරිසුදු කරලා මාව ඔබගේ මහිමේ උදෙසා තබන්න. හලෙලූයා. හලෙලූයා.
Hallelujah. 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 Pune. Hallelujah. අර සෝහනට ගියාම දැකලා තියෙනවද හෙල්ලෙන්නේ නැති ස්ථාන තියෙනවා අපේ කිතුණු ජීවිතය උන්වහන්සේ අලුත් කරලා පොළවට ඇවිල්ලා ස්වර්ගයට ගියා වූ දිවෙන් වහන්සේ කෙනෙක් අපි අදහන්නේ ආමෙන් හලෙලූයා අපි උන්වහන්සේ ඉදිරියේ අලුත් වෙන්න ඕනි අපි උන්වහන්සේ ඉදිරියේ ප්‍රීතිමත් උන්වහන්සේට ප්‍රසන්න සෙනඟක් වෙන්න ඕනේ මේ මනුකයි අපි දාලා යනවා අපිට තියෙන එකම දේ උන්වහන්සේත් එක්ක තියෙන මේ සම්බන්ධය ප්‍රේමේ ප්‍රීතිය සමාදානයි ආමෙන් ඔබ ළඟ ඉන්න කෙනාට කියන්නේ ඔබ නැවතත් ඔබ දැකීම සතුටක් කියලා ඔබගේ සතුට බෙදා ගන්න මම මින් ඉදිරියට දැන්වීම බෙදා ගැනීම සඳහා සහෝදරිය ශිමාලීට කතා කරනවා සුබදාසනක් සියලු දෙනාටම ඔබ සියලු දෙනාම නිව් ක්‍රියේෂන් සභාවට ඉතාමත් ආදරයෙන් පිළිගන්නවා අපි අතත් ඉතා අගනා ලස්සන ප්‍රශංසා කාලයකට සහභාගී වුණා ඒ වෙනුවෙන් දෙවන වහන්සේට ස්තුති ප්‍රශංසා කරනවා අද තාත්තලාගේ දිනයයි ඉතින් තාත්තා කියන අපේ ජීවිතේ ඉතාම වටින කෙනෙක් තාත්තා තමයි අපේ කුඩා කාලේ අපේ වීරයා ඉතින් අද තාත්තා ගැන කතා කරන අපේ දරුවන් ලැහැස්සෙලා ඇති කියලා සිතනවා ඉතින් අපි විනයෙන් බලාපොරොත්තු වන ඉදිරියේදී දරුවන්ගේ කතාව මේ ස්ථානයේ තබන්න නැවතත් මතක් කරන අපේ චර්ච් බාබකියු එක අගෝස්තු 7 වෙනි සෙන්සුරාදා පවත්වනවා ඒ දිනය වෙන් කර තබා ගන්න කියලා සියලු දෙනාගෙන් ඉල්ලා සිටිනවා ඒ වගේම ජූනි 26 වෙනි සෙන්සුරාදා රාත්‍රී 8ට පළමු වතාවට යූත් වර්ෂිප් නයිට් එකක් මෙම ස්ථානයේදී පවත්වනවා ඒ දිනට හැම යූත් කෙනෙක්ම අනිවාර්යෙන්ම සහභාගී වෙන්න කියලා ඉතයි කරුණාවෙන් ඉල්ලා සිටිනවා ඒ වගේම එදිනට පීට්සා සහ ඩ්‍රින්ක්ස් චර්ච් එක ගානේ යූත්ලට දෙන්න බලාපොරොත්තු වෙනවා එදිනට සහභාගී විය හැක්කේ යූත්ලට පමණක් බව කරුණාවෙන් සලකන්න ඒ වගේම මේ මාස අවසාන සතියේ හෝ ලබන මාසේ මුල ඕල් නයිට් ප්‍රේයර් එකක් කරන්න පාස්ට බලාපොරොත්තු වෙනවා ඒ දිනේ පිළිබඳ ඉදිරියේදී අපි දැනුම් දෙන්න ලබනවා ස්තුතියි Good morning, dear brothers and sisters. Warmly welcome you all to the New Creation Church. We had a great praise and worship today. Thanks to the Lord for that time. Today we are celebrating Father's Day. Father is a special person in our lives. He is our hero. So I think all our children have say something to tell about their fathers today. So we will look into for this that and also I need to remind you about the church barbecue on that that is on August 7th Saturday please keep the day free we will going to have a nice time and on June 26th Saturday the youth worship night is planning to held in this place at 8 p.m. only youths can participate to that night pizzas and drinks will provided for them from the church And also, the last week of this month or beginning of next month, Pastor is planning to do an all-night prayer in this church. The date we'll inform you later. Thank you and God bless you all. Minni diriya weda katitu sandha Pastor Rohanta aaradhana karana stuti. testing පළමුවෙන්ම අද අපිට විශේෂ දවසක් එක පියවරුන්ගේ දවස Father's Day ඒ වගේම New Creation සභාවේ ඉතිහාස දවසක් අද අද අපි පළමු වතාවට YouTube එක හරහා අපි live stream දෙනවා ඉතින් අපේ චූටි සභාවක් දෙවියන් වහන්සේ අපිට දොරටුව ඕපන් කරලා තිනවා ලයිව් ස්ට්‍රීම් දෙන්න අද ඉඳලා මේ සිංහල සභාව තුලින්
ඉතින් අද අපිත් එක්කලා එකතු වෙන YouTube එක හරහා එකතු වෙන හැම කෙනෙක්ම ස්කාබ්‍රෝ වල තියෙන සිංහල සභාව වෙන නිව් ක්‍රියේෂන් සභාවෙන් ඉතාම ආදරෙන් ඔගලඟ පිළිගනු ලබනවා ඔබ සැමට ජේසු පීටයි අපිත් එක්කලා සෑම ඉරුදිනම ඔබට සම්බන්ධ වෙන්න පුළුවන් ඔබට කැමතිනම් අපගේ විස්තර දැනගෙන ඔබ නවක සිංහලයක් නම් ඔබට දේවස්ථානයක් අවශ්‍ය නම් ඔබට අවස්ථාවක් තිබෙනවා කතා කරලා අපව අමතන්න පාස්ටර් මාව හරි නැත්නම් අපේ සභාවේ වෙන කෙනෙක් හරි ඔබට අමතන්න පුළුවන් හොඳයි නැවත වාරයක් ඔබ සැම සමහරලාට මේ YouTube එක මුළු ලෝකෙ හැමතැනම යයි මේ සිංහල සභාවේ ඒක නිසා අපි දෙවන් වහන්සේට ස්තුති ප්‍රශංසා කරනවා ඉතා කුඩා සභාවක් අද ලොකු පියවරක් ඉස්සරහට අරගෙන තියෙනවා ඒ සමගම දෙවන් වහන්සේගේ කරුණාව උන්වහන්සේ නැතුව අපිට කිසි දෙයක් කරන්න බෑ උන්වහන්සේ without god we cannot do anything nothing zero we are zero without god we are zero ඒක නිසා අද විශේෂ දවසක් ඔයගලන්ට හැමෝටම සතුරු වෙන්න පුළුවන් නිව් ක්‍රියේෂන් සභාව අද ප්‍රථම වතාවට අපි ලයිව් ස්ට්‍රීම් හරහා අපගේ වර්ෂිප් එක ඒ වගේම සර්මන් එක අපි බෙදාගනු ලබනවා හොඳයි අපි සාක්ෂි තියෙන දේවල් අපි පසුවට අපි අසමු අපගේ සර්මන් එකෙන් පස්සේ දැන්දීම් අපගේ සිස්ටර් ශිමාලි ඉදිරිපත් කළ දැම්මා හොඳ අපි මේ මොහොතේ අපි දෙවන් වහන්සේගේ ඒ දීමනා උදෙසා අපි සූදානම් වෙමු අපි ඒ දේවල් ලෑස්ති කරගන්න ඒ දේවල්ට අපි යාඥා කරනවා සර්මන් එකෙන් පස්සේ අපි යාඥා කරමු අද විශේෂ දවසක් නේද Father's Day පියවරුන්ගේ දවස කියලා අපි කියනවා මම චුට්ටක් කැමති මේ පියවරුන්ගේ දවස කොහොමද හැදුනේ කියලා ඔයාලට පොඩ්ඩක් පැහැදිලි කරලා දෙන්න සමන් මෙතන කී දෙනෙක් දන්නවද කොහොමද Father's Day එක හැදිලා තින්නේ කියලා වරලා මොකක්ද හේතුව මොකක්ද රීසන් එක කියලා Father's Day කියලා ලෝකෙට දාලා තින්නේ කවුද ඒක ඉස්සල්ලාම ඉදිරිපත් කරේ කියලා ලෝකෙට නේද අපි Father's Day කියලා කියනවා මේක පළමු වරට මේ යෝජනාව ගෙනාවේ ඇමරිකාවෙන් ඇමරිකාවේ හිටියා එක පවුලක් අපි දැන් වහන්සේ අපි මේ වචනේ අපි බාර කරමු ආදරණීය දෙවිපියානි අද දවස විශේෂ දවසක් පියවරුන්ගේ Father's Day සානි මේ දේශනාව මම ඔබ වහන්සේගේ උතුම් වූ දාතර බාර කරනවා ඔබ වහන්සේ වැඩි වෙන්නත් මම අඩු වෙන්නත් ක්‍රියා කළ මැනව ස්වාමිනි ස්වාමිනිය වගේම ස්වාමිනිය මේ වචනය සභාවේ අයටද ස්වාමිනි අසන අනික් අයගේද ස්වාමිනිය හදවතට ඔබ වහන්සේ කතා කළ මැනව යේසුස් වහන්සේගේ උතුම් වූ ශ්‍රී නාමයෙන් ආමෙන් මේ පවුල ඉතාමත් හොඳට ජීවත් වුණු පවුලක් අම්මා කෙනෙක් නැතුව එක සහෝදරියක් සහ තව සහෝදර සහෝදරයන් පස් දෙනකින් යුතු පවුල ඒ කියන්නේ ළමයි 6 දෙනෙකුයි තාත්තයි තමයි මේ පවුල වර්ධනය කළන්නේ මේ පවුල ගොඩනගන්න උත්සාහ කරන්නේ තාත්තා ගොඩාක් කැපකිරීමක් කරලා ඉතා විශිෂ්ට කැපකිරීමක් කරලා මේ දරුවෝ 6 දෙනාම ඉහළ මට්ටමකට අරගෙන එනවා එතකොට මේගොල්ලන්ගේ වැඩිමල් දියණිය දැක්කා මේ තාත්තා අම්මා කෙනෙක් වගේ වෙන කසාදයක් කරගන්නේ නැතුව මේ දරුවෝ ටික කොහොමද පෝෂණය කළේ මේ දරුවෝ ටික කොහොමද සමාජයට බිහි කරන්න මේ තාත්තා කොයිතරම් වෙහෙස ගත්තද කිරිවල්ලා ඒ දුව තීරණය කළා අම්මා එතකොට ලෝකෙට මදර්ස් ඩේ කැවිලි ඉවරයි අම්මා කෙනෙක්ගේ දිනයක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම තාත්තා කෙනෙකුගේ දිනයක් උත් ඕනේ කියලා මේ පවුල සටන් කරන්න පටන් අරගත්තා ඇමරිකාවේ මේගොල්ලෝ ඉල්ලුවා රටේ ජනාධිපතිතුමාගෙන් අවසර ඉල්ලුවා අනිවාර්යයෙන්ම මේකට අපිට දවසක් දෙන්න මේ වගේ තාත්තලත් ලෝකේ ජීවත් වෙනවා කිරිවරලා ඒකට ප්‍රතිඵලයක් හැරියට 1910 ජූනි මාසේ 19 වෙනිදා Father's Day කෙනක ලෝකයට බිහි වුණා 1910 ජූනි මාසේ 19 වෙනි දින හැම මාසෙම ජූනි මාසේ 3 වෙනි සෙනසුරාදා ගොඩක් අය Father's Day celebrate කරනවා පළමුව පටන් ගත්තේ ඇමරිකාව කැනඩාව
America England UK United Kingdom ඊට පස්සේ ඒක ගියා පකිස්තානිය සිංගප්පූරුව ඉන්දියාව ලෝකේ අනිත් රටවලටත් මේක ගලාගෙන ගියා ෆාදර්ස් ඩේ කිරිවරලා මේක තමයි ඉතිහාසය මම ගොඩක් කියන්න යන්නේ නැහැ මොකද එච්චර කියන්න තරම් වෙලාවක් නැහැ ඉතින් කොහොමද මේ ෆාදර්ස් ඩේ එක හැදුනේ පළමු වරට ලෝකෙට ෆාදර්ස් ඩේ කියන දවස ආවේ 1910 ජූනි මාසයේ 19 වෙනි දින එතකොට 1970 ජූනි මාසයේ ඇමරිකාවේ මේක නිවාඩු දිනයක් බවට පරිවර්තනය වුණා එතරම් තාත්තලට ප්‍රීතියක් තාත්තා කෙනෙකුට ඉතින් බලන්න අම්මා කෙනෙක් වගේම තාත්තා කෙනෙකුත් මේ ලෝකෙට වැදගත් වෙනවා අම්මා විතරක් නෙමෙයි හැබැයි සමහර වෙලාවට අද මම කතා කරන දේශනාව තාත්තලට පොඩක් රිදෙන්න පුළුවන් කරන්න දෙයක් නැහැ මොකද මේ තාත්තගේ දේශනාව අරගෙන තමයි මම උලට කතා කරන්න යන්නේ ෆාදර්ස් ඩේ කියන එකේ ඒ අර්ථය ඔබ තුල තියනවාද ඔබ තාත්තලා මෙතන ඉන්න හැම කෙනෙක්ම තාත්තලා ඒ තාත්තගේ වගකීම ඔබ කරනවාද ඔබ ෆාදර්ස් ඩේ අද ෆාදර්ස් ඩේ කියලා කොහොමද අද ඒක කමර්ෂල් එකක් විද අද බිස්නස් එකක් අද ඒක ඇයි ඇයි මොකද්ද මේකේ තියෙන වටිනාකම මොකද්ද මේ ෆාදර්ස් ඩේ කියන එකේ වටිනාකම මොකද්ද මේ දරුවෝ 6 දෙනා මොකද්ද මේගොල්ලෝ කළේ තාත්තව ගෞරවයටපත් කළා මුළු ඇමරිකාවෙම තමාගේ තාත්තව ගෞරවයට පාත්‍ර කළා. ඇයි ඒ දරුවෝ 6 දෙනාට ලොකු මේ මානසික නැත්තම් තෘප්තියක් ආවා ඒ දරුවෝ 6 දෙනා ඉන්න තත්ත්වයේ දිහා බලලා. ඒ තාත්තා සමහර කාලයකට අපි දන්නේ නැහැ මොන ආකාරයේ ජීවිතයක් ගත කරාද කියලා ඉවරලා. නමුත් ඒ දරුවෝ 6 දෙනාම අම්මා කෙනෙක් නැතුව තාත්තා ඒ දරුවංග පෝෂණය කළා කියලා ඉවරලා ඒ තැනට ඇවිල්ලා හිතලා බලන්න අපිට අද ලෝකේ ඕන තරම් ඉන්නවා අම්මලා නැතුව තාත්තලා මේ මේ ළමයින්ව පාලනය කරන ඉන්නවා නමුත් ඔබ දැකලා තියෙනවද දරුවෝ ටික එකතු වෙලා සටන් කරනවා පියවරුන්ගේ දවසක් වුණා තාත්තට ආධිපත්‍යයක් ඕනේ කියලා ඉවරලා ඒ කියන්නේ මේ ළමයි 6 දෙනාට ඒ වගේ අදහසක් ඒ වගේ සිතුවිල්ලක් එන්න මේ තාත්තා කොපමණ මට්ටමේ මේ ළමයි තුල ජීවත් වෙලා ඇද්ද අම්මගේ අඩුවක් දැනෙන්නේ නැති වෙන්න මේ තාත්තා මෙච්චර කරපු දේ නිසා මේගොල්ලන්ගේ ප්‍රධාන පරමාර්ථය ලතුනේ තාත්තව හොණ කරන්න තාත්තට ගෞරවය දෙන්න අද මොකද අපි ෆාදර්ස් ඩේ කියලා කරන්නේ තාත්තට ගෞරවය දෙනවද නෑ කම්ම ගිලා ෂර්ට් එකක් ගත්තා කාඩ් එකක් දුන්නා හැපි ෆාදර්ස් ඩේ ඐ ලව් යූ ෆාදර් දැට්ස් ඉට් එච්චරයි ගෞරවයක් දෙන්නේ නැහැ තාත්තා කෙනෙක් හොණ කරන්නේ නැහැ හැබැයි මම එන්නම් එතනට ඇයි ගෞරවයට හොණ කරන්නේ නැත්තේ කියලා මොකද අපිට දැනෙන්න ඕනේ ගෞරවය ලබන්න සුදුසුද කියලා ඉවරලා අපි එතනට යමු මදර්ස් ඩේ කදී මම ඔයගලන්ට හොඳ දේශනාවක් කළා අම්මලා කොයිතරම් දුරට ඒ දරුවන්ගේ වගකීම කරනවාද කියලා ඉවරලා ඉතින් ෆාදර්ස් ඩේ කේ අපි බලමු දරුවෙකුට අපි කොයිතරම් දුරට තාත්තගේ වගකීම දෙනවාද කියලා ඉවරලා මෙතන ඉන්න අයට YouTube එකෙන් සම්බන්ධ වෙන live සම්බන්ධ වෙන අයට ඔබගේ හිතට එකක ඔබ තාත්තා කෙනෙක් නම් ඔබට ආඩම්බර විය හැකි කාරණාවක් ඔබගේ පවුලට ඔබ කරනවාද ඔබගේ වගකීම ඔබ හරියාකාරව ඒ පවුලට කරනවාද තාත්තා කෙනෙක් වුණාම රස්සාව කළා කන්න බොන දෙන එක විතරක් නෙමෙයි තාත්තා කෙනෙක්ගේ වගකීම දරුවන් එක්කලා හරියට යාළුවෝ වගේකට ජීවත් වෙන්න ඕන අම්මා කෙනෙකුට විතරක් නෙමෙයි ඒ වගකීම තියෙන්නේ තාත්තරත් ඒ වගකීම තියෙන්න ඕනේ. ඇයි අපි ඒක සමරන්නේ? ඇයි සමරන්නේ? ඒ දවස වැදගත් නිසා. ඒ දවස වැදගත් නිසා. දැන් අපි බලමු බයිබලයට අනුකූලව මේ තාත්තලගේ දවස නැ තාත්තා කෙනෙකුගේ ස්වරූපය ගැන මම පොඩ්ඩක් ඔයගලන්ට කතා කරන්න යනවා. තාත්තා කෙනෙක්ගේ ස්වරූපය ගැන බයිබල් පද කීපයක් අරගෙන මම මේක සතිය පුරාට මම ඕගනයිස් කළා මම කොහොමද මේ ෆාදර්ස් ඩේ කරන්න ඕනේ කියනකොට මට ඉස්සලාම හිතුණා ෆාදර්ස් ඩේ ගැන හොයන ඉස්සලාම තාත්තලාගේ දිනිය කොහොමද පටන් ගත්තේ මේ ගැන මම හොයන්න පටන් අරගත්තා මේ ගැන හොයන්න පටන් අරගන්නකොට මට දැම්මා රයිට් තාත්තා කෙනෙක් එතකොට තාත්තා කෙනෙක්ගේ ස්වභාවය මොන වගේ ස්වභාවයක්ද එතකොට ඒක නිසා මම කාරණා තුනක් ඊට පස්සේ මම හොයලා බැලුවා මම හොයාගත්ත කාරණා තුනක් මොකද්ද තාත්තා කෙනෙක්
තුල තිබෙන කාරණා තුනක් ගැන මම අද කාරණා කතා කරන්න යනවා. ඉතින් ඒ කාරණා දිහා බලලා අපි බලමු එදා ඒ තාත්තා ෆාදර්ස් ඩේ 1910 ඒ තාත්තට දුන්නු ගෞරවය ලබන්න අද ඔබ එතන ඉන්නවද කියලා ඉවරලා. හොඳයි. ඇත්තටම අපි ශ්‍රී අපි කොම ශ්‍රී ලංකන්ස්ලා අපිට මොන ජාතිකුණත් හින්දු වෙන්න පුළුවන් බෞද්ධ වෙන්න පුළුවන් මුස්ලිම් වෙන්න පුළුවන් නමුත් අපි දන්නවා ශ්‍රී ලාංකිකයන්ට තියෙනවා හොඳ මොකද කියන්නේ මේ තාත්තලා අම්මලාව බලා ගන්න දන්නවා හොඳට ඒක කියන්න ඕනේ නැහැ නමුත් කියන්න කනගාටුයි ඇමරිකාව කැනඩාව අපි ඉන්න දේශය පවා මදර්ස් ඩේ ෆාදර්ස් ඩේ අද විතරයි ඒගොල්ලන් ව නර්සින් හෝම් වල දාලා මල් මල් කලමක් අරන් ගිහිල්ලා Dad, happy Father's Day. Dad, kiri wala. Dollar siya ka kaade ko dila. Ano? Namut, apik ka urut tehe makaran ne. Apik ka urut tehe makaran ne? Ne. Eka apik din na bishesh sakte hai. Tika ni sa. Adi palawin eka mam bada taatta kine ke subahabe ganadi mam kata karan ne palawin eka. Taatta ke palawin e lakshana kadir mam aranti ne nihanda baave. Nihanda baave. අපි පෙරලගමු බයිබලයේ දෙක රාජාවලිය දෙක රාජාවලිය 4 18 19 20 කියන පද තුන අපි පොඩ්ඩක් කියවමු. ඒ ළමයා වැඩුණු කල එක දවසක් ගොයන් කපන්නන් අතරේ සිටි තමාගේ පියා ළඟට ගියේය. එවිට ඔහු අනේ මගේ ඔළුව මගේ ඔළුවේයි තමාගේ පියාට කීය පියාද ඔහුගේ මව් ළඟට ඔහු ගෙන යන්නයි තමාගේ වැඩකාරයාට කීවේය මන් දන්නේ කී දෙනෙක් මේ කතාව මිට කලින් කියවලා තියෙනවද කීවරලා මේ ශූනම් ස්ත්‍රිය ගැන කතාව මේගොල්ලන්ට දරුවෝ හිටියේ නැහැ ප්‍රොපේතවරෙක් වන කියන්නේ මේ එලියා මෙතනින් යනකොට මේ කාන්තාව තමාගේ ගෙදර උඩු මහලේ නවතින කාමරයක් හදලා දුන්නා කිසිම දෙයක් බලාපොරොත්තු නොවෙයි ඒ කාන්තාව ඒ සූනම් ස්ත්‍රිය මේ ප්‍රොපේතවරයාට ඒ ස්ථානය හදලා දුන්නේ දවසක් මේ ප්‍රොපේතවරයා තමාගේ වැඩකාරයාත් එක්කලා යන ගමනේදී දැන් මේ උඩු මහල් රැගලා විවේකව ඉන්න අවස්ථාවේදී මෙයා අහනවා වැඩකාරයාගෙන් අහනවා මේ ප්‍රොපේතවරයා මේ ස්ත්‍රිය අපිට මෙතරම් උපකාර කරන්න ඇයගේ ජීවිතයේ තියෙන අඩුපාඩු මොකක්ද කියලා පොඩ්ඩක් හොයලා බලන්න කියලා වෙනවා. ඒතර මේ ගෙහස්සි කියන වැඩකාරයා කියනවා ඇයගේ ජීවිතයේ එක දෙයක් ඇයට අඩුයි. ඇයට දරුවෙක් නැහැ. ප්‍රපේතවරයා කියනවා ඒ සූනම් ස්ත්‍රියට එන්න කියන්න අඬ ගහන්න. ඔවුන්ට කිසි අඩුවක් තිබුණේ නැහැ. ඔවුන් ඉතා ධනවත් පවුලක් ස්වාමි පුරුෂයා ඉතාම ධනවත් ඉඩකඩම් හිමි පුද්ගලයෙක් තාත්තා මේ සූනම් ස්ත්‍රියගේ ස්වාමි පුරුෂයා. සූනම් ස්ත්‍රිය දොරකඩට ඇවිල්ලා හිටගත්තා. ප්‍රපේතවරයා ඇඳේම හාන්සලා ඉන්නවා. ගහසිට කියනවා අහන්න ඇයිට මගේ මොනවද ඕනේ කියලා ඉවරලා ප්‍රොපේතර කලබල වුණේ නැහැ අද බලන්න කවුරුර අපිට මොනවාරි දීලා අද පාසස්ලා පුටුව පෙරලගෙන යා එනකොට නැගිටලා දුවලා ටක් ගලවිලා අතරත දෙනවා නමුත් මේ ප්‍රොපේතර ඇඳෙන් නැගිටෙවත් නැහැ ඔහු කියනවා ගහසිට කියනවා අහපන් යාට කතා කරන්න කියපන් මොනවද වුනේ කියලා. ඇයි කියනවා මට මුකුත් එපා. මට මුකුත් එපා. ප්‍රපේතවරයා කියනවා මම
ඊළඟ අවුරුද්දේ මේ දිනේ මම නැවත එනකොට නුඹට දරුවෙක් දෙන්න යනවා දෙවියන් වහන්සේ කීරිවරලා. වාව්. අය හිනා අය කිනා එක වෙන්න බැරි වැඩක්. මම මහලුයි මට දරුවෙක් නෑ. මම ඊළඟ අවුරුද්දේ මේ කාලේ එනකොට ඔබට දරුවෙක් ඉන්නවා කියලා වෙලා. ඇත්තටම ඊළඟ අවුරුද්දේ ඒ ප්‍රොපේතවරයා ඒ ගෙදරට යනකොට ඇයට දරුවෙක් ඉන්නවා. මෙන්න දෙවියන් වහන්සේගේ හාස්කම. දැන් මේ දරුවා ලොකු වුණා. දරුවා ලොකු වෙලා. දරුවට තව යාළුවෙක් නැහැ සෙල්ලම් කරන්න. දරුවා මොකද කරන්නේ තාත්තගේ කුඹුරේ තාත්තගේ ඒ මිටියාවතේ තාත්ත කරන ඒ වගාවල් තුල මේ දරුවත් ගිහිල්ලා මොනවා හරි කරනවා ඇති සෙල්ලම් කරනවා ඇති. අද එහෙමයි. මේ දරුවාගේ එදා හිසේ අම්මක් ආවා මේ දරුවට. හිසේ අම්මක් ආවම මේ දරුවා ගිහිල්ලා තාත්තටගෙන කියනවා තාත්තේ මගේ හිස රිදෙනවා. මගේ ඔළුව කැක්කුමයි මට. තාත්ත මොනවද කිව්වේ? තාත්ත කියනවා වැඩ කාලයට කියනවා මෙයාව ගෙනියපන් අම්මා ගාවට. දැන් ඔය කතාව දරුවෙක් ඇවිල්ලා අම්මා කෙනෙකුට කිව්වා නම් මොකද්ද වෙන්නේ? අම්මා තියෙන තන ඔක්කොම දාලා දමලා ගහලා රෙද්දෙත් හරියට අඳගෙන ටක් ගාලා ළමයාව අරගෙන දුවනවා. මෙන්න තාත්තලගේ ස්වභාවය. ඒගොල්ලෝ හරි ආසයි බෝල් එක පාස් කරන්න අම්මට. ඔබ එහෙම බෝල් එක පාස් කරනවා නම් ඔබගේ වයිෆ්ට ඔබ කොහොමද කියන්නේ ඔබ හැපි ෆාදර් කෙනෙක් කියලා ඔබ කොහොමද ඇප්‍රීෂিয়েට් කරන්නේ? කොහොමද ඔබට හොනා කරන්නේ? කොහොමද ඔබ හොනා කරන්නේ? අද ගොඩක් වෙලාවට දරුවා තාත්තා ගාවට එනකොට තාත්තා වෙන වැඩක ඉන්නවනම් යන්නේ නැන් කියලා අම්මෙන් අහගන්න අම්මෙන් අහගන්න අම්මෙන් අහගන්න. මං බිසි මං වැඩක්. මම වැඩක්. එසේනම් අද ඔබ කොහොමද මේ ෆාදර්ස් ඩේකට ඔබගේ දායකත්වය? මොකක් කල්පනා කරලා බලන්න. ෆාදර්ස් ඩේ කියන එකට ලොකු මීනින් එකක් තියෙනවා. ඒ දරුවෝ 6 දෙනා ෆාදර්ස් ඩේ කියලා ඕනේ කියලා කිව්වේ ඒ දරුවෝ 6 දෙනා දැක්කා තාත්තා මොනවද කළේ ඒගොල්ලන්ව ලොකු කරන්න. අද මොනවද තාත්තලා කරන්නේ? අම්මා ප්‍රෙග්නන්ට් වුණ දවසේ ඔෆිස් එකේ පාටිය my wife pregnant කියලා ඉවරලා. මෙන්න තාත්තලා. මං එදත් කිව්වා මේ අම්මලා අනේ පව් මාස 9ක් මේ දරුවව බඩේ තියාගෙන ඉන්නකනොත් තාත්තා පාටි. ඔව් ඇත්ත මං කියන්නේ hina wenna ඊට මේ සම්පූර්ණ ඇත්ත මං මේ කියන්නේ මේ ලෝකේ මේ කිතුනුව පවා මේක කරනවා. ඔෆිස් එකේ පාටි. ආ බබා හම්බුණාද පාටි? අනේ අම්මා අර ලොකු වේදනාවෙන් අර ප්‍රසූත වේදනාවෙන් දඟලලා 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 ළමාව එළියට දානවා. එදා රෑට තාත්තා පාටි. මට දුවෙක් හම්බ වුණා. මම තාත්ත කෙනෙක් වුණා කියලා. මේකද සැබෑ තාත්ත කෙනෙක්ගේ වගකීම? ඔබට විනෝද වෙන්න ඕන. Happy Father's Day කියලා කියනකොට ඒ තැනට එනකොට ඔබට ඔබ ඒ වගකීමට ඔබ සුදුස්සෙක්ද? ඔබ සුදුස්සෙක්ද? තාත්තා කෙනෙක් හැම වෙලේම නිහඬයි. හැබැයි එකක් තියෙනවා. ඒ නිහඬභාවය තව හොඳ කාරණා දෙකක් පෙන්නු කරනවා තාත්තා කෙනෙක්. මොකද්ද? මොකද හැම ඔක්කොම බයින්න බෑනේ නේ. ටිකක් බෙදලා දෙන්න බෑ. ඒතර එකක් මොකද්ද? ඒ නිහඬභාවය තුල එකක් තමයි තාත්තා කෙනෙක් කලබල වෙන්නේ නැහැ. කලබල වෙන්නේ නැහැ තාත්තා කෙනෙක්. ඕනෑම මොහොතක ඒ ප්‍රශ්නයක් තාත්තට දැනෙන විගසම ඔහුගේ නෑ පැනික් වෙන ගතියක්. හක් මෙහෙම කරමු මෙහෙම කරමු කියවලා. මන්න හොඳ ලක්ෂණයක් පියවරුනි. ඔබ නිහඬභාවයේ තිබෙනවා හැම පියෙක් තුළම. පළවෙනි ලක්ෂණය හොඳ ලක්ෂණයක්. ඔබ කලබල වෙන්නේ නෑ. දෙවෙනි හොඳ ගතිගුණ තාත්තලා ගාව තියෙන
දරා ගැනීමේ හැකියාව. ඒ ප්‍රශ්නය තාත්තා කෙනෙකුට පුළුවන්. ඒක හොඳට දරා ගන්න පුළුවන් තාත්තා කෙනෙකුට. ඒක අම්මලාට ටිකක් අමාරුයි. මං කියන්නේ එහෙම අම්මලාත් ඉන්නවා ගොඩක්. ඕනෙම ප්‍රශ්නයක් දරාගෙන යන අම්මලාත් ඉන්නවා. කාන්තාවෝ ඉන්නවා. නමුත් ඊට වඩා පිරිමියෙකුට පුළුවන් ඒක ටිකක් දරාගෙන ඒක විසඳ ගන්න. එතකොට තාත්ත කෙනෙක්ගේ ලක්ෂණය පළවෙනි එක ඔහු නිහඬයි. නිහඬභාවය ඔහුගේ ඒ තාත්ත කෙනෙකුට සුදුසු ලක්ෂණයක් නොවේ. නමුත් ඔහු තුළ තියෙන එක ලක්ෂණ දෙකක් තමයි මොකද්ද? ඒ කලබල නොවීම සහ දරා ගැනීම. දෙවනි එක තාත්ත කෙනෙක් ශක්තිමත්. තාත්ත කෙනෙක් ශක්තිමත්. අපි පෙරලගමු බයිබලයේ දෙක සාමුවෙල් 12 පරිච්ඡේදයේ දෙක සාමුවෙල් 12 පරිච්ඡේදයේ 13 සහ 14 හොඳයි. දෙක සාමුවෙල් 12 පරිච්ඡේදයේ 13 සහ 14 මොකද කියන්නේ? අපි දන්නවා මේ කතාව. මේ කතාව අපි බලමු කොහොමද කිරිවරලා. මම ස්වාමින් වහන්සේට විරුද්ධව පව් කෙලිමි නාතාන්ට කීය. නාතාන්ද ස්වාමින් වහන්සේ නුඹේ පාපය පහ කළසේක. නුඹ නොනස්නෙය. නුමුත් නුඹ මේ ක්‍රියාව කරන කොටගෙන අපහාස කරන්ට ස්වාමින් වහන්සේගේ සතුරන්ට අවකාශ දුන් බැවින් නුඹ නිසා උපන් දරුවා සැබවින්ම මැරෙන්නේයයි දාවිඩ් කීයේය. මොකද්ද මේ කතාව කියලා? මොකද්ද මේ කතාව? අපි දන්නවා දාවිඩ් රජතුමා වෛශාකමක් කළා. කාතිකලද බෙත්සබත් කළා. බෙත්සබ නානකොට බෙත්සබා නාගෙන ඉන්නකොට පණිවිඩයක් යවලා බෙච්චබාව ගෙන්නගෙන සයනය කරලා මෙන්න දරුවෙක් හම්බ වෙනවා බෙච්චබාට. මේ දරුවා දෙවන් වහන්සේගේ කැමැත්ත නොවේ. මේ දරුවා දෙවන් වහන්සේගේ කැමැත්ත නොවේ. මොකද දාවිඩ් රජතුමා දෙවියන් වහන්සේ ඉදිරියේ වෛශාකමක් කළා, බරපතල පාපයක් කළා. ඒ වගේම බෙච්චබාගේ ස්වාමි පුරුෂයාව බිත්තිය උරියාව මරන්න තීරණය කළා. දැන් බෙත්සබා ගැබ් අරගෙන අපි හැත්තරම හිතලා බැලුවොත් කියෙම දාවිඩ් රජතුමයි බෙත්සබායි කියලා කියන්නේ මේ දුවකුයි අංකල් කෙනෙකුයි වගේ. මේ කතාවට අනුකූලව දාවිඩ් රජතුමා මේ බෙත්සබාව දන්නවා. හොඳටම දැනගෙන තමයි ඇයව දූෂණය කළේ. නමුත් ඔහු දාවිඩ් රජතුමා කරපු ඒ පාපය ගැන කියන්න කිසි කෙනෙක් ඉදිරිපත් වුණේ නැහැ. ඇයි? බයයි. දාවිඩ් රජතුමා එයා රජ කෙනෙක්. ඒක නිසාද අපි ගොඩක් වෙලාවට මිනිස්සුන් පව් කරාම අපි ගොඩක් වෙලාවට බයයි සමාජයට කියන්න. මොකද ඔහු කේන්ති ගිහිල්ලා ඔහු මොන වගේ රියැක්ෂන් එකක් දායිද කිරිවරලා නාතන් නියම නාතන් කියන ප්‍රොෆෙටවරයෙක් නාතන් නියම ක්‍රමයක් හදාගෙන දාවිඩ් රජතුමාට ගිහිල්ලා කියන කතාව කියලා බලන්න හරිම ලස්සනයි. දාවිත්ව කොහොමද ටැකල් කරේ, දාවිත්ව කොහොමද හැන්ඩල් කරේ කියලා මේ නාතාන් කියන ප්‍රොපේතවරයා. එතකොට දාවිත්ගේ කටින්ම පිට වෙනවා ඒ පාපතරයා ඒ කරපු එකව. ඌට මොකද කරන්න? ඌව මරන්න ඕනේ නේද කිරිවලලා? දාවිත්ගේ කටින්ම පිට වෙනවා. කවුද දාවිතාන? කවුද ඒ කරපු එක? නාතාන් කියනවා කවුරුත් නෙමේ රජතුමනි, ඔබමයි.
ඔබමයි කියපුවක මං මෙන්න දාවිත් රජතුමා පසුතැවෙන්න පටන් අරගන්නවා. නාතන් කියනවා උඹ බෙත්සබාට උපදින් දරුවා මැරෙන්න යනවා කිරිවැරලා. අපි 14 ඉඳලා අපි 16 ඉඳලා අපි ගොඩක් කියලා බලමු. पहलो इंद्र विश तुन पुडक बलम मुखदे मंट मे कथा पुडक पेहदीर उमनासा ऊर्यागे भार्याव दावित निसा वेदु लदुरुवाट स्वामीन वहांसे पहारदुन सेक लदुरुवा इता रोगातुरविय एबविन दावित लदुरुवागन देवियान वहांसेट कान्नलावु कलेय दावित निराहारव सिट गिट अतुल्वे रात्रिय मुलुले बिम वतिर उन्नेय ओहु बिमेन नगटुवंट ओहुगे गेदर वेडी महल्लो नगिट ओहु लंग सिटियोय एहेत ओहु कैमति उने नत ओउन समग कैम कैबेवत सत्वेनिदा लदरुवा कैम कैबेवत नत सत्वेनिदा दवास हतक बलन दावित रजदुमा बीम वेटिला कैम नुका इंदरा तीनो देवन महाचर कन्नलाव करला तीनवा दरुवा बेर गन्ने केला හැබැයි දෙවන් වහන්සේ සිග්නල් එකක් දීලා තමයි දරුවා නැති කළේ. දෙවන් වහන්සේ කිව්වා මේ දරුවා මැරෙනවා කියලා ඉවරලා. දැන් බලන්න දාවිත් රජතුමා නොකා निराහාරව බිම වැටිලා අලු ගාගෙන දැන් මෙන්න දෙවන් වහන්සේ කන්නලව් කරනවා. කන්නලව් කරတာ වැඩක් නෑ. දෙවන් වහන්සේ කිව්වොත් කීපු දෙයක් කරන දෙකෙනෙක්. ඔහු බිමෙන් ගෙට ඇතුළේ රාත්‍රී මුලින්ම ඔහු බිමෙන් නැගිටුණා වන්ට ඔහුගේ ගෙදර වැඩි මහල්ලෝ නැගිට ඔහු එක ළඟ සිටියෝ. එහෙත් ඔහු කැමති වුණේ නැත. ඔවුන් සමග කෑම කෑවවත් නැත. සත් වෙනිදා දවස් 7කට පසු ලදරුවා මැරුණේය. 18. දාවිඩ්ගේ සේවකයෝ ලදරුවා මැරුණු බව ඔහුට දන්වන්ට බය වූහ. දැන් දාවිඩ්ගේ සේවකයෝ දැන් ඔක්කොම බයයි. දැන් මැරුණා කියලා ළමයා මැරුණා කියලා දාවිඩ්ට කියන්න දාවිඩ් මොන තීරණයක් ගනීද කියලා දන්නතිනිසා මක්නිසාද ලදරුවා ජීවත්ව සිටේදී අපහුට කතා කළ විට ඔහු අපේ හඬට අහුම්කන් දුන්නේ නැත. ඉඳින් දැන් ලදරුවා මැරුණ බව ඔහුට කීවොත් තමාටම යම් අනුතරක් කරගන්නේදයි ඔහු කීවෝය. දැන් මෙයාලා මේගොල්ලෝ කී බය වුණා. දැන් මේක කීවොත් එහෙම ඔහු ඔහුගේ ජීවිතේට හානියක් කරගනීද කියලා විශ්වාස නැහැ කිරිවල්ලා. ඊට පස්සේ 19 වෙනි පදයේ මෙහෙකරුවන් කොඳුරනවා දැක ලදරුවා මැරුණ බව ඔහුට දැනි. දැන් දාවිඩ කවුරුත් කිව්වේ නෑ දරුවා මැරුණා කිරිවෙලා. කොඳුරනවා දැන් මොකද්දෝ ගේ ඇතුලේ මොකද්දෝ සද්දයක් යනවා. ගේ ඇතුලේ මොකද්දෝ දෙයක් සිදුවමින් පවතිනවා. දැන් දාවිඩට නිකන් තේරුණා ෂුවර් එහෙනම් ළමයා මැරලා කිරිවෙලා. ලදරුවා මැරුණාදයි මෙහෙකරුවන්ගෙන් ඇසියේ. දාවිඩ කතා කළානවා ඒ දරුවා මැරුණාද? ඔහු දන්නවා. දැන් වහන්සේ උට පණිවිඩයක් දුන්නා. දරුවව මං ගන්නවා. දැන් අහනවා දාවිඩ් ලදරුවා මැරුණාද? මැරුණායයි ඔහු කීවෝය. බලන්න දැන් මේ තැනේදී දාවිඩ් කරන දේ බලන්න. එවිට දාවිඩ් බිමෙන් නැගිට तेल कागेन तमागे वस्त्र मारु कर स्वामीन वहांस के गृहेट अतुल्वी मुकाद्द कले ओहु दुक्कुनाद ओहु एंडुवाद ने एवगे अपे जीविते अपिट एन तीर्ण वलिदे अपिट ओने तीर्ण अपि लभागेन अपि स्वामीन वहांट स्तुति करन प्रशंसा वेनोने दरुवा मरुन तरं वेदनावक तवत् तीनोद මොනවද දාවිත් රජතුමා කළේ? නැගිටලා නාලා තෙල් ගහගෙන ඇඳුම් මාරු කරගෙන මොකද කළේ? ස්වාමින් වහන්සේගේ ගෘහයට අතුල් වුණාලු. දෙවියන් වහන්සේගේ අභිමුඛයට ඇතුළෙලා නමස්කාර කොට පසුව තමාගේ ගෙට ආයේ පළමුවෙන්ම මොනවද කරේ? එයා පිරිසිදු වුණා. දාවිත් රජතුමා පිරිසිදු වෙලා කෙලින්ම කොහටද ගියේ? දෙවියන් වහන්සේගේ ගෘහයට. දෙවියන් වහන්සේගේ ගෘහයට ගිහිල්ලා උන්වහන්සේට නමස්කාර කරලා දැන් ගෙට ඇවිල්ලා ගෘහයට අතුල්ලි පසුව තමාගේ ගෙට ආයේ තවද ඔහු තමා ඉදිරියේ කෑම තබන්ට ගියා. ඉල්ලා කෑම අනුභව කළේය. දැන් මෙන්න මිනිහා ෆෝම් වෙලා දැන් ඔක්කොම අලු ගසලා දාලා නැගිටලා දැන් බඩගින්නේ දවස් 7ක් හිටියා. දැන් කියනවා මට කෑම කන්න ලෑස්ති කරපන්. දැන් කෑමේ සූදානම් කන්න. ඔහුගේ සේවකයෝ ඔහුට කතා කොට ඔබ කළ මේ දේ මොකද්ද?
මොකද්ද ඔබ මේ කලේ මේක අපිට තේරුම් ගන්න බෑ පැහැදිලි නෑ මේක කරන්න ලදරුවා ජීවත්ව සිටියේදී ඔබ ඔහු ගැන निराහරව ඇඬුවේය නමුත් ලදරුවා මැරුණු විට ඔබ නැගිට කෑම කෑයේයි කීවේය ඔහුද දාවිත් කතා කරගෙනවා ලදරුවා ජීවත්ව සිටියේදී මම निराහරව සිටි ඇඬුවෙමි මක්නිසාද ලදරුවා ජීවත් වෙන ලෙස ස්වාමින් වහන්සේ මට කරුණා කරන සේක්දයි නැද්දයි දන්නේ කවුදයි හිතුවෙමි නමුත් දැන් ඔහු මරුණායින් පසු කුමට निराහරව සිටින්ද ඔහු නැවත ගෙන්වා ගන්නට මට පුළුවන්ද මා ඔහු ළඟට යනවා මිස වාව් මෙතනදී බලන්න දාවිඩ්ගේ ඒ ශක්තිමත්කම අද අපේ ජීවිතේ අපිට සමහරකට අපි ළඟින්ම ඇසුරු කරන අපේ ළඟින්ම අපිත් එක්කලා එකට ඉන්න කවුරු හරි කෙනෙක් අපේ ජීවිතේ අපි නැති වුණාම අපි කොයිතරම් අපි දුර්වල වෙනවද මාස ගණන් අවුරුදු ගණන් අපි සමහරකලාට අපිට එතනට ආපහු නැවත එන්න විදියක් නැහැ නමුත් දාවිඩ් දරුවා මැරුණා කියපු මොහොතේම ඔහු ශක්තිමත් වුණා ඔහු නැගිට්ටා ඒක ස්වාමින් වහන්සේ කැමති නම් මට කරන්න දෙයක් නැහැ ඔහු කෑම කාලා ලස්සනට ස්වාමින් වහන්සේ ඉදිරියේ නමස්කාර කරන්න පටන් අරගත්තා. අද අපිට යම් කිසි දෙයක් වෙච්ච ගමන් අපේ ජීවිතේ අපිට නමස්කාරයේ පා වෙනවා. අපිට හැම දෙයක්ම කලකිරෙනවා. අපේ ජීවිතේ පා වෙනවා. අපිට සමහරක් දේවල් නිසා අපි බලයි. නමුත් ස්වාමින් වහන්සේ මෙතන අපි ඔක්කොටම කතා කරලා කියනවා උඹ ඉස්සරලාම මට නමස්කාර කරපන්න. එවිට මම නුඹව ජීවත් කරවන්න යනවා කිරිවරලා. තාත්තා කෙනෙකුට අම්මා කෙනෙකුට දරුවෙක් නැති වුණා කියන තරම් වේදනාවක් තවත් නෑ මේ ලෝකේ. තවත් නෑ. නමුත් අපි නැති වෙච්ච දේ දිහාම අපි බලාගෙන හැමදාම හූල්ලා හිටියොත් අපගේ ජීවිතේ කවදාවත් අපිට සාර්ථක කරගන්න බෑ. මගේ ජීවිතේ මම කරන දේවල් අඩපණ වෙලා මම එදා කරපු මට එදා මම ඊයේ කරපු දේවල් පෙරේදා කරපු දේවල් අද වෙනකොට මගේ ජීවිතේ ගොඩක් දේවල් ඈතට ගිහිල්ලා ඇයි මට ඒ මම බලාපොරොත්තු තුන් දේ මගේ ස්වාමීන් වහන්සේ මට ලබා දුන්නු නිසා සමහර වෙලාවට අපගේ ජීවිතය අද අපි එක තැන නැවතිලා මෙතන පුරුෂයන්ට ප්ලස් පොයින්ට් එකක් ශක්තිමත් ශක්තිමත් මගේ පුතාගේ සර්ජරි එක දවසේ තුෂාරි ළඟ ඉඳගෙන ඇඬුවා මම තමයි අඬන්න නැතුව ඇයව ශක්තිමත් කළේ අපිට ඒක නිසා පුරුෂයන්ට පුළුවන් ඒ දේ දරා ගන්න පුළුවන් ශක්තියක් තියෙනවා ඉතින් ඔබ කොලර කප් කරගන්න ඔබ ශක්තිමත් ඔබ වැටෙන්නේ පුරුෂයන් වැටෙන්නේ ඔබ ශක්තිමත් තීරණ ගැනීමේදී වුන් ශක්තිමත් ඕනෑම ප්‍රශ්නකට මූණ දීමේ හැකියාව තිබෙනවා අපි කියුවා 15 ඉඳලා 23 දක්වා ඕනෑම ප්‍රශ්නකට මූණ දීමේ හැකියාව දාවිත් රජතුමාට තිබුණා දාවිත් රජතුමා निराහාරව හිටියා දවස් 7ක් දරුව මැරුණා නැගිට්ටා ඔව් ආයි හිටුවේ නැහැ අයියෝ මගේ දරුවා මැරුණා නේද කවුද මගේ සිංහාසනය කරන්නේ සලාම් මොනවාද කරේ යා පවිත්‍ර වුණා පවිත්‍ර වෙන්න තෝ දෙවන් වහන්සේ ළඟට යන්න බෑ පවිත්‍රලා උන්වහන්සේ ළඟට ගියා ඔගොල්ලෝ දන්නවද උන්වහන්සේ ඊට පස්සේ කවුද දීපු දරුවා කියලා ඔහු තමයි ඊශ්‍රායල් දේශයේ ඊළඟ රජතුමා සොලමන් රජතුමා රජ කෙනෙක්ව දුන්නේ දෙවන් වහන්සේ ඊට පස්සේ දෙවන් වහන්සේ අපිට දෙවෙනි පාර දෙන්න යන දේ ඒක බරයි ඒක විශාලයි ඒක දෙවන් වහන්සේගෙන් ලැබෙන දෙයක් ඒක දාවිත් මෙච්චර දෙයක් කරපු දාවිත් දෙවන් වහන්සේ අවසර දුන්නේ නැහැ දේවමාලිගාව ගොඩ නගන්න බයිබලයේ පැහැදිලිව කතා කරලා කියනවා දෙවන් වහන්සේගේ හදවතට සමීපම මිතුරුවා තමයි දාවිත් රජතුමා කියලා. නමුත් දාවිත් දේවමාලිගාව ගොඩනගෙනකොට දාවිත් කිව්වා උඹ නෙමෙයි උඹගේ පුතා තමයි දේවමාලිගාව හදන්න යන්නේ කියලා. සොලමන් රජතුමා තමයි හදන්න යන්නේ කිරිවැල්ලා. දෙවන් වහන්සේට හැම දෙයක් ගැනම හැම තැනකම සැලසුමක් තියෙනවා උන්වහන්සේට. මිනිස්සුන්ට ගොඩක් වෙලාවට සැලසුම් මඩුයි. නමුත් දෙවන් වහන්සේ යම් කිසි දෙයකට අතගසන විට එක කිසි කෙනෙකුට ඒක වෙනස් කරන්න බෑ. ඉතින් අද
තාත්තලගේ දවස පියවරුන්ගේ දවසේ නිහඬතාවය නමුත් ඒ වගේම තාත්ත කෙනෙක් ශක්තිමත් ඔබ අන්තිම පොයින්ට් එක මගේ පුරුෂ ආධිපත්‍ය මේක නම් ඕනෙම තාත්ත කෙනෙකුට තියෙනවා නේ පුරුෂ ආධිපත්‍ය නේ මේ ඔයා නෙමෙයි ගෙදර මම තමයි හස්බන්ඩ් හරි ඔයා හස්බන්ඩ් වෙන්න එපා හරිද මම කියනවා සමහරලාට මම ඉස්සර කියලා තියෙනවා මේ ඔයා නෙමෙයි ගෙදර මමයි මමයි තීරණ ගන්නෙ පුරුෂ ආධිපත්‍ය හැබැයි තාමත් පුරුෂ ආධිපත්‍යර කාන්තාවින් යනතුත් ඇති තාම මම දන්නේ නැහැ මෙතන නම් එහෙම නැතිව ඇති නමුත් දෙවන් වහන්සේ පුරුෂයාට තමයි ආධිපත්‍ය දීලා තියෙන්නේ කාන්තාවට නොවේ පුරුෂ ආධිපත්‍ය අපි තියාගෙන රැක ගන්න ඕන අපේ අඩුපාඩුකම් ඇති අපි ඒව හදාගමු අපි ඒව හදාගමු අපි ඒව හදාගමු මොකද අපි මිනිස්සුයෝ අපි අතින් දුර්ලකම් වෙන්න පුළුවන් නමුත් අපි ඒව හදාගමු පුරුෂ ආධිපත්‍යදී මම කැමති කතා කරන්න උප්පත්ති පොතේ 42 උප්පත්ති 42 වෙනි පරිච්ඡේදය Book of Genesis chapter 42 දැන් මේ 42 වෙනි පරිච්ඡේදය අපි කී දෙනෙක් දන්නවද යෝසප් ගැන යෝසප් අපි දන්නවා යෝසප්ව මිසරයට වික්කා කවුද වික්කේ තමාගේම සහෝදරයෝ තමාගේම සහෝදර තමයි යෝසප්ව වික්කේ හිඟන්නෙක් හැටියට යෝසප්ව විකුණනවා යෝසප්ගේ වයස අවුරුදු 14ක් විතරයිදී ඒ දරුවව මිසරයට විකුණනකොට ඒ තරම් අඩු කාලයක තමයි යෝසප්ව විකුණුවේ ද යෝසප්ව විකුණලා මේගොල්ලෝ තාත්තර කියලා කිව්වා යෝසප්ගේ සලුවක ලේ ගාලා කියලා කිව්වා මෙන්න සලුව හම්බුණා දරුවව මුර්ගේ වන මුර්ගේ කාලා කිරිවරලා දැන් මේ යෝසප්ව විකුණනම යෝසප් ගොඩාක් ප්‍රශ්න තුලින් ගමන් කළා අපි දන්නවා ඔහුගේ ජීවිතේට ඒ පොතිපර්ගේ භාර්යාව පවා ඇතුල් වෙන බැලුවා ඊට පස්සේ ඔහු හිරේට ගියා හිරේ ඉඳලා දැන් ඔහු දැන් ඇවිල්ලා තිනවා කොහටද ඊජිප්තුවේ මිසර දේශයේ රජතුමාගේ දෙවනියා හැටියට කොහොමද දෙවියන් වහන්සේ උසස් කරන උසස් කිරිල්ල කාටවත් එක කරන්න බෑ කාටවත් කරන්න බෑ නමුත් දෙවියන් වහන්සේට පුළුවන් ඔබ දෙවියන් වහන්සේට කළා හරි ගමනක් යන විට දෙවියන් වහන්සේ ඔබට හරි මාර්ගය පෙන්වුම් කරන විට අපි හරියට වැනෙන්නේ නැතුව එහාට මෙහාට යන්නේ නැතුව යන්න තිබුණා යෝසප් තරුණෙක් අවුරුදු 17ක 18ක තරුණෙක් ඇවිල්ලා කාන්තාවක් ඇවිල්ලා කියනවා යම් මාත් එක්කලා කියනකොට යෝසප් කියනවා යම් කියලා කිව්වේ නෑ යෝසප්. අද මට පිට බලලා යන්නේ කවුරුත් නෑනේ. පාස්ටර් බලාගෙන නෑනේ. ඒක නිසා අපි එතනට එන්න බෑ. යෝසප් තරුණෙක් ඔහු කසාද බඳපු නැති මිනිස්සෙක් ඔහු. ඔහුට කාගෙන් තහංචියක්ද? කාගෙන් තහංචියක්ද පොතිපර්ගේ වයිෆ් එකලා ඉන්න කවුරුත් නැහැ ගෙදර. ඔහු දිව්වා දුවනකොට කාන්තාව මොකද කරේ කපටි කමර ඇද්ද සලුව. අනේ සලුවක් දාලා දිව්වේ. ඒක නිසා අපේ ජීවිතේට එවැනි දේවල් එනකොට අපි සලුව දාලා අපි දුවමු. ඒ කියන්නේ හෙළුවෙන් දුවන්න කියනවා නෙමෙයි. හරිද? නිර්වස්ත්‍රව දුවන්න කියනවා නෙමෙයි. හරි ඔබ වහ අදිනකොට ඒ අදිලත් එක්කලා ඔබ දුවන්න. ඒක නිසා ඔබට එවැනි දේවල් ඔබට දැනෙන විට අපි එතනින් අපි ඈතට යන්න ඕන. ඔහු තරුණෙක්. ඒ තරුණයාට පුළුවන් නම් එවැනි දේවලින් ඈත් වෙලා ඉන්න. ඇයි අපිට බැරි? පුළුවන්කම තියෙනවනේ. ඉතින් ජෝසප් මෙන්න මේ වගේ තැනක ඉඳලා දුක් විඳලා අන්තිමට මිසර දේශයේ රජතුමාගේ දෙවනි තැනට පත් වුණා. ඔහු කියනවා මගේ සිංහාසනයේ ඇර ඕනි තැනක ඔබට කමන් කරන්න පුළුවන් ඕනි දෙයක් ඔබට කරන්න පුළුවන්. බලන්න දෙවියන් වහන්සේ උසස් කරපු උසස් කිරිල්ල. දැන් මෙහෙම ඉන්නකොට මොකද්ද වුනේ? ඊශ්‍රායල් දේශයට ලොකු සාගතයක් ආවා කන්න නැතුව.
අපි දකිනවා ඊශ්‍රායල් දේශය පුරා සාගත ඕන තරම් තිබුණා. එතකොට ඒගොල්ලන්ට දැනගන්න ලැබුණා මිසර දේශයේ ධාන්‍ය ගොඩාක් තියෙනවා, හරිම සම්පත මේ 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 හොඳට අස්වැන්න තියෙනවා, ඒගොල්ලෝ විකුණනවා කියලා ඉවරලා. යෝසප්ගේ සහෝදරයෝ කීප දෙනෙක් ඔන්න එනවා, දැන් මල්ලු බැඳගෙන එනවා, දැන් සත්තුන්ගේ පිට එනවා, බූරුවන්ගේ පිට උඩ නැත්තම් ඔට්ටුවන්ගේ පිට උඩ දැන් එනවා ධාන්‍ය අරගෙන යන්න. ආවට පස්සේ බලන්න හත් වෙනි පදිය බලන්න මොකද කියන්නේ කියලා වෙලා. යෝසප් තමගේ සහෝදරයන් දැක ඔවුන් ඇඳින ගත්තේය. යෝසප් තමගේ සහෝදරයන්ව දැකලා ඔවුන් ඇඳින ගත්තේය. නුමුත් නාඳුනනාක් මෙන් පෙන්වා තද ලෙස ඔවුන්ට කතා කොට. මෙන්න පුරුෂ ආධිපත්‍යය. යෝසප් දැක්කා තමගේ සහෝදරය ආවා. නමුත් සහෝදරයන්ට තමගේ සහෝදරය වඳුර ගන්න බෑ. කවදාවත් ඒගොල්ලෝ බලාපොරොත්තු වෙලා හිටියේ නැහැ මෙයා මිසර දේශයේ මේ දෙවනි තැනට පත් වෙයි කියලා. ඒගොල්ලෝ හිතුවේ නැහැ. ඒගොල්ලෝ වික්ක වැඩකාරයෙකුට, මේ යෝසප් වික්ක වැඩකාරයෙකුට. අන්නේ තත්ත්වයේ තිබෙනවා. සමහරක් වෙලාවට පුරුෂයෝ ඒ තැනට ඉන්න පුළුවන්. ඔවුන් අඬන්නේ නැතුව ඒක තද කරගෙන කියලා අපි පොඩ්ඩක් ඉන්න වෙලාවල් අපි තියෙනවා. ඒක මොකද සමහරක් වෙලාවට අපි ඒක අපි අවස්ථාවට ඉඩ දීලා අපි ඒතර නිහඬ වෙන අවස්ථාව පුරුෂාධිපත්‍ය. නමුත් කාන්තාවන්ට මේක ටිකක් අමාරුයි. දැක්ක ගම අයියෝ අනෝ අපි කොයි තැනේ හිටියා කාන්තාව ගැස්තර කඳුළු වෙනවා ටක් ගාලා. ඒක වැරදි නෑ ඒක. නමුත් අර තැනට එන්න අමාරුයි ටිකක්. පුරුෂාධිපත්‍ය. ඒතර පුරුෂාධිපත්‍යයේදී මම ඒක කොටස් දෙකකට මම කඩුවා මම කතා කරන්න. පළවෙනි එක ඒ කියන්නේ යටත් නොවන ස්වභාවයක්. හැබැයි භාර්යාව ඉදිරියේ තමයි යටත් යටත් වෙනවානේ. අනිත් ඕන තැනක අපි යටත් වෙන්නේ නැහැ. නමුත් භාර්යාව ළඟ යටත් වෙනවා. මන් දන්නේ නැහැ. ඒක මම ජෝක් එකක් හුදේ. එහෙම නැහැ අපේ කවුරුත්. ඉතින් ඒක නිසා අපි පුරුෂයෝ යටත් නොවන කොට්ටාසයක්. තව දෙයක් ඕලන්ට දැන් අපේ මේ දරුවෝ අම්මට තමයි ඔක්කොම ඇවිල්ලා කියන්නේ නේ. අම්මේ මං හෙට හර යනවා මම මේ යනවා. ඒතර අම්මා මොකද කියන්නේ? ඔය තාත්තට කිව්වද? ඔය තාත්තට කිව්වද? නෑ ඔයා ඔයා කියන්නේ ඔයා ෂේප් කරන්නකෝ. ඔයා ෂේප් කරගන්න උඩ. ඇයි? භාර්යාවට යටත් වෙනවා. දරුවට යටත් වෙන්නේ නෑ. භාර්යාව ඇවිල්ලා කිව්වම කමන්නේ නැහැ නේ ඔන්නේ ඔයා පොඩ්ඩක් ගිහිල්ලා ආපදෙන් කමන්නේ නැහැ. හැබැයි දරුවා ගිහිල්ලා යවන තාත්තගෙන් ඩි නෑ ඔබ යන්නේ නැහැ. මම ඔබට එපා කියලා දිනනවා. දරුවෝ දන්නවා ඒක. දන්න නිසා මොකද කරන්නේ? අම්මේ අපේ ගෙදර තියෙන්නේ කෙලින්ම තුෂාරි තමයි කියන්නේ ඇවිලි කරලා. ඉතින් එයා ඇවිල්ලි ඉතින් මට බටර් ගන්නවා. දෙවෙනි එක තමයි ඒ කියන්නේ සැකයෙන් තොර. ගොඩක් පිරිමි ගාව තියෙන තව ලක්ෂණයක් තමයි සැකයෙන් තොර ජීවිතයක් තියෙනවා. අපි බැලුවා උප්පත්ති පොතේ අපි බලමු 22 උප්පත්ති 22 උප්පත්ති 22 7-8 හත්වෙනි පදය කියනවා ඊසාක් තමගේ පිය වූ ආබ්‍රහම්ට කතාකොට මාගේ පියාණෙනි කීය. ඔහුද මාගේ පුත්‍රය මම මෙහියයි කීය. ඔහු බැලුව මැනවි ගින්දරත් දරත් තිබේ. ඒත් දවන පූජාවට බැටළුවා කොයිදැයි කීවේය. අටවෙනි පදය ආබ්‍රහම් කතා කළගෙන ආබ්‍රහම් කියනවා මාගේ පුත්‍රය දෙවියන් වහන්සේම දවන පූජාවක් පිණිස බැටළුවා සපයා ගන්නවා ඇතයි කීවේය. මේ පදය මීට ඉස්සෙල්ලා මේ විදිහට කවුරු හරි කියවලා තියෙනවද?
මොකද්ද මේ ආබ්‍රහම් මෙතන කියන්නේ බලන්න ආබ්‍රහම්ට දැන් දෙවියන් වහන්සේ කතා කරලා කියනවා ඊසාක්ව කියලා පූජා කරන්න කිරිවල්ලා ඔබ හිතන්න එපා මේ ඊසාක් කියලා කියන්නේ චූටි කොල්ලෙක් මේ අවුරුදු 3-4ක කොල්ලෙක් කියලා අවුරුදු 17ක තරුණෙක් ඊසාක් ඒ වෙනකොට එතකොට අපි දන්නවා තරුණයෙක්ව ලේසියෙන් පූජාවට දාන්න බෑ දැන් මේ ඊසාක්ම තමයි මේ ධර්මිටි අරගෙන මෝරයි කන්දර නගින්නේ ධර්මිටි ඔලුව තියාගෙන ඊසාක්ම තමයි දැන් මෝරයි කන්ද මුදුරට නගින්නේ අද මෝරයි කන්දේ තමයි දෙවන් වහන්සේගේ මාලිගාව හැදුවේ දෙවන් වහන්සේ ඇයි එතන එතන පළවෙනි සුද්ධ ස්ථානේ එතන දෙවන් වහන්සේට පූජාවක් ඔප්පු කළේ පළවෙනි කෙනා ආබ්‍රහම් ඒ ස්ථානෙම තමයි දෙවන් වහන්සේ දේව මාලිගාව හැදුවේ ඒ මෝරයි කන්ද තමයි අද එහා පැත්තේ අල් ලක්ෂාර් සහ මේ පැත්තේ අල් ලමාර් කියන පල්ලි දෙක තියෙන්නේ මුස්ලිම් පල්ලි දෙක ඒක මැද තමයි දෙවන් වහන්සේගේ මාලිගාව තිබුණේ එතකොට මෙතනට බලන්න මෙතන ලස්ස බලන්න මේ පදයට අපි පොඩක් ගමන් කරලා බලමු මහත් වෙන පදයේ ඔවුන් එක් ඔවුන් දෙදෙනා එක්ව ගියෝය දැන් යන කොහට යන්නේ මෝරයි කන්දර නගිනවා දෙන්නත් එකලා දැන් ඊසාක් කතා කරලා හරෝ තාත්තේ අපිට ඔක්කොම තියෙනවානේ ධර්මිටියක් තියෙනවා ගින්දරක් තියෙනවා පිහියක් තියෙනවා කොහොිටකොට බැටලුවා දැන් අහන්නේ නැද්ද ඕනෙම කෙනෙක් අහනවා ඕනෙම කෙනෙක් අහනවා දැන් ඕගලන්ට දෙවියන් වහන්සේ යම් කිසි දෙයක් දීලා දෙවියන් වහන්සේ කියනවා රයිට් ඔයාගේ පුතාව මට පූජා කරන්න කියනකොට ඔබ එතනට එනවද නැද්ද ඔබට සැකයක් ඇති වෙනවද නැද්ද ස්වාමී ඔබ වහන්සේ දුන්න මගේ පුතාව මරන්නද අහනවා අපි අපි අහනවා මේක නිසා සමහරක් වෙලාවට අපි සමහරක් තැන්වලදී පුරුෂයන් තියෙන මන් දන්නේ හැම පුරුෂයෙකුටම තියෙනවාද කියලා ගොඩක් පුරුෂයන් මේ සැකේ කියන එක නැහැ. ඔවුන් කරනවා ඒක මේක හරි කියලා. දෙවන් වහන්සේ තුල ඔබ හරියට ඉන්නවා නම් ඔබට ඒ සැකේ ඇති වෙන්න බෑ. මොකද ආබ්‍රහම් දෙන උත්තරේ මොකද්ද? ආබ්‍රහම් කියන්නේ මොකද්ද? ආබ්‍රහම් මාගේ පුත්‍රය දෙවියන් වහන්සේම දවන පූජාවක් පිණිස බැටළුවා සපයා ගන්නවා ඇතයි කීය. බලන්න ඒක ආබ්‍රහම් කියන විලාශය බලන්න. දවන පූජාවක් පිණිස දෙවියන් වහන්සේම සපයා ගන්නවා. එයාම එයාට සපයා ගන්නවලු. බලන්න ඌට පොඩ්ඩක්වත් සැකයක් තිබුණද තමාගේ පුතාගෙන? නෑ. අද මෙන්න මේක තමයි අපිට තුල තියෙන්න ඕන ගොඩක් වෙලාවට. අපේ ජීවිතේ අපිට සැකයක් තියෙන තාක්කල් අපේ ජීවිතය සාර්ථක වෙන්නේ නෑ. ඇයි අපි දෙවියන් වහන්සේව අපි සැක කරන්නේ? අපි දෙවියන් වහන්සේව අපි සැක කරන්න ඒක යක්ෂයා එක ක්‍රියේට් කරනවා ඒක. යක්ෂයා එක ක්‍රියේට් කරනවා. ඒක නිසා ආබ්‍රහම් කියනවා මගේ පුතේ දෙවියන් වහන්සේම සපයා ගන්නවා ඇත. දෙවියන් වහන්සේම සපයා ගන්නවා ඒක. ඔව් දෙවියන් වහන්සේම සැපෙව්වා. ඒක තමයි යෝහා ජෛරේ කියලා නම හැදුනේ ස්ථානෙට. මොකද්ද? ආබ්‍රහම් පිහිය අරගෙන අනින්න යනකොටම දෙවියන් වහන්සේගේ දූතයා කියනවා හෝ හෝ හේ ආබ්‍රහම් නවතින්න නවතින්න අන්න බැටළුවා අතන ගාලේ ඉන්නවා කියලා ඉවරලා. ආබ්‍රහම් පිහියත් ගත්ත දරුවට අනින්න. අරගෙන කිට්ටු කරනකොටම ස්වාමීන් වහන්සේගේ දූතයා කතා කරනවා. දෙවියන් වහන්සේ ඔබට යම් කිසි දෙයක් කරන විට සැක කරන්න එපා. කවදාවත්. ඉතින් මේක ගොඩක් පිරිමි තුල තියෙන ලක්ෂණයක් සැකයක් නෑ. ඒ වගේම එඩිතර තීරණ ගන්න පුළුවන්. එඩිතර තීරණ සමහර කාලාට වයිෆ් එපා කියද්දී සමහර කාලාට අපි කියනවා නෑ මම මේ තීරණය ගන්නවා කියලා වෙලා. එම තීරණ අපේ ජීවිතේ හරියන්න පුළුවන් වර්ධින්න පුළුවන්. මගේ ජීවිතේ මම මෙහෙම තීරණයක් අරගෙන රෙස්ටුරන්ට් එකක් දාමු කියලා වෙලා දැම්මා වයිෆ් එපා කියද්දී ඇහුවේ නෑ බංකොලොත් වෙලා ගියා. එඩිතරේ තීරණ අරගෙන සමහරකට අපි වර්ධිනවා. හැබැයි සමහර තැන්වලදී මම එඩිතර තීරණ අරගෙන මම ජයග්‍රහණය කරලා තිනවා. එවැනි එක එඩිතර තීරණක් මම කියලා දේශනාව නතර කරන්න යනවා. මම මේ රටට ඇවිල්ලා
මගේ වයිෆ්ටත් මගේ දරුව දෙන්නටත් PR එක හම්බුනට පස්සේ මට ඉමිග්‍රේෂන් එකෙන් කෝල් කරලා කිව්වා රොහන් මාර්තු මාසේ 22 වෙනිදාට ඉස්සෙල්ලා වාගේ වයිෆ්ත් ළමයි දෙන්නත් කැනඩාවේ ඉන්න ඕනේ ඉක්මනට ඒගොල්ලන්ට ටිකට් බුක් කරලා ගිහලා කොළඹ ඔෆිස් එකට ගිහලා වීසා එක කලෙක් කරන්න කියලා ඒ කෝල් එක ආවේ සෙනසුරාදා මටත් පොඩි ප්‍රශ්නයක් ආවා සෙන්සුරාදා ඉමිග්‍රේෂන් පස්සේ මම චෙක් කරලා බලද්දි සමහර ඒ කියන්නේ ඔෆිෂියල් ලෙවල් එකට ඒගොල්ල ඇරලා ඉමිග්‍රේෂන් සෙන්සුරාදා මම ඒ වෙලෙම මම වයිෆ්ට කතා කරලා තුෂාරට කතා කරලා කිව්වා යන්න ටක් ගාලා ගිරියෙලා වීසක කලෙක් කරන්න කියලා එම්බසිට ගියාම මොනවද නැද කියලා තියෙන්නේ තාම තමුසලට වීසා ආවිල්ලා නැහැ එහෙමයි කියලා තියෙනවා තාම තමුසලට වීසා ආවිල්ලා නැහැ අපි ආවම දන්නවන්න මගේ වයිෆ් එතකොට අඬාගෙන ගෙදර ඇවිල්ලා මට කිව්වා ඔයා මොකද්ද මේ කරේ මම ලැජ්ජ වුණා මිනිස් ඔක්කොම ඉස්සරහ පිට ගිහින් ඉවරලා මොකද නෑ තව පාරක් යන්න දෙවෙනි පාරක් තිය වගේම එළවල තිබ්බා වීසා ගාවම අපි කියන්නම් කියලා ඉවරලා මම ගත්ත තීරණයක් මම එතකොට කම්පාස් එකේ සුපර්වයිසර්ට වැඩ කරන්නේ TD බැංක එකේ මම මැනේජර් කිව්වා මට හෙට ඩේ ඔෆ් එකක් ඕන මම ගියා ස්කාබ්‍රෝ ටවුන් සෙන්ටර් එකට ඉමිග්‍රේෂන් ඔෆිස් එකට ගියා මම ගිහලා කිව්වා මම මෙතනින් නැගිටින්න නැහැ කියලා බීමින් වාඩි වුණා මට මේ සෙන්සුරාදා මේ කෝල් කරපු ලේඩි මාව ඇවිල්ලා හම් වෙනකම් මම නැගිටින්නේ නැහැ මන් දන්නේ කී දෙනෙක් එහෙම කරයිද කියලා වරලා මම කිසිම බයක් තිබුණේ නැහැ මට මං ගත්ත ඇඩිටර තීරණය මම මේ කරපු දේ මං ඇත්තට කියයි බය නැතුව මම කියන්න මං කරපු දේ විනාඩි 5ක් ගියේ නැහැ ඒ ලලනි එයාගේ නම ලලනි කියලා ලේඩි කෙනෙක් දුවගෙන ආව මාව හම් වෙන්න ඇලියරලා මොකද්ද මිස්ටර් රොහන් ප්‍රොබ්ලම් එක කියලා මං කොහොම එහෙමයි මගේ වයිෆ්ව දෙපාරක් මේ රිටර්න් කරලා දෙනවා වීසා එක දෙන්නේ නැතුව කිරි වරලා එහෙම කරන්න බෑ ඉන්න මගේ බොස්ස මං එකන් එන්න මගේ මෙනි හයස් මේ ඉහළ මේ මැනේජර් මම එකන් එන්න කිරි වරලා අනේ මම දැන් මට වාඩි වෙන කියලා මම එකන් ගිහලා අතින් අල්ලලා පුටුවකින් වාඩි කරවලා මෙන්න කැනඩාවේ තත්ත්වය ලංකාව නම් පොලිසියෙන් ගල පයින් ගහලා එළවයි මාව වාඩි කරවලා එයා එයාගේ මැනේජර් එක්කගෙන ආවා එවෙලෙම එදා ස්කාබ්‍රෝ හිටපු MPට එයා ෆැක්ස් කරා වහාම ශ්‍රී ලංකා එම්බසියට කියන වීසක අද ඉෂුව කරන්න හෙට නෙමෙයි අද ඉෂුව කරන්න කියලා වෙරලා ඇයි මෙහෙම සෙල්ලම් කරන්න කියලා වෙරලා ඇයි මේ මේ වගේ වැරදි දේවල් ඒගොල්ලෝ කරන්න කියලා වෙරලා එවෙලෙම MP ළඟට මාව ඇරියා MP එවෙලෙම ෆැක්ස් කළා වීසක ඉමීඩියට්ලි ඉෂුව කරන්න කියලා වෙරලා එතකොට එම්බසිය මගේ වයිෆ්ට කතා කරලා කියනවා තුෂාරි වීසා එක රෙඩි ඇවිල්ලා කලෙක් කරන්න මෙච්චර කල් නැති වීසා එක දැන් කොහොමද තිබුණේ සමහර තැන් වලදී අපේ ඉදිරි තීරණ අපි ගන්න ඕන සමහර අවස්ථා වලදී ඒතර මම ගැලවීමට ඇවිල්ලා නැහැ මම හොඳට ඩ්‍රින්ක් එකක් දාගෙන මම රෑ TV එකක් දාගෙන මම බියර් එකක් තියාගෙන මේසෙ උඩ මට කෝල් එකක් එනවා ලංකාවේ එම්බසි එකෙන් වයිෆ්ට කියන්න අද 10ට 11ට දවල් 11ට ඉස්සලා ඔබ ඇවිල්ලා අද ලංකාවෙන් පිට වෙන්න කිරිවල්ලා මම ඒ වෙනකොට ටිකට් ඔක්කොම බුක් කරලා තිබ්බේ මම කිව්වා හොඳ කියුන් ටිකක් දැන් මෙතන කියන්න බෑ ඒවා හොඳ ටිකක් දුන්නා මම බඩ පිරෙන්න දුන්නා සමාවෙන්න සර් සමාවෙන්න මොකක් සමාවෙන්න මට පුළුවන් උඹලගේ රස්සාවත් නැති කරන්න සමාවෙන්න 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 නරක වචන මගේ කටින් ගලාගෙන ගියා නමුත් අද මට ඒව කියන්න බෑ ඒ වගේ සමහරක් වෙලාවදී අපගේ ජීවිතයේ අපි දැඩි තීරණ ගන්න ඕන ගන්න පුළුවන් කමක් තියෙන්න ඕන අද එහෙම කරේ නැත්නම් සමහරලාට අද වෙනකොට සමහර මගේ වයිෆ්ලා ඇවිල්ලා නැති වෙන්න පුළුවන්. ඇයි ලංකාවේ එම්බසි එකේ මොනවද කරන්නේ වීසක තව කෙනෙකුට ඒගොල්ලෝ විකුණනවා සල්ලි වලට. ඒවා මාරු කරනවා. දෙපාරක් නැහැ කියපු වීසක කොහොමද දැන් ආවේ එළියට? ඉතින්
ඔබගේ සමහරක් ඔබගේ ජීවිතේ මෙවැනි තීරණ ගන්න අවස්ථාවල ඔබට එන්න පුළුවන්. ඒක නිසා ඔබ හිතන්න එපා අනේ මට මොකද්ද වෙන්නේ යන්නේ කියලා ඉවරලා. සමහරක් වෙලාවට අපි දැඩි තීරණ අපගේ ජීවිතේ අරගන්න තියෙන මොකද මම ගත්තා. මට වැරදුන්නේ නැහැ. මට ගොඩක් අය කිව්වා ඔය දේ කරන්න එපා. බෝදායි ජේල් එකට දායි අරව මේවා කියලා. වීසක කැන්සල් කරයි කියලා. මම ඊට පස්සේ දේවන් වහන්සේව හරිය වඳුරන්නේ නැහැ. නමුත් දේවන් වහන්සේ දැනගෙන හිටියා කවදතර මම දේවන් වහන්සේලකට මම හරියට ගමනක් යනවා කිරිවැල්ලා. ඒ නිසා උන්වහන්සේ මට එදා ආශිර්වාද කළා. මම එදා ගෙදරාවේ රජෙක් වගේ මුළු ලෝකයක් දිනා ගත්තා වගේ. ඇත්තනේ. රජෙක් වගේ නේ මුළු ලෝකයක් දිනා ගත්තා වගේ නේද? මම ගිහිල්ලා එතන මේ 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 ඉමිග්‍රේෂන් ඔෆිස් එකේ මැනේජර් ඔෆිසර් සිවිල් කියන්නේ සීනියර් ඔෆිසර් මයිලියර්ලා MP ට කියනකොට මේක ෆැක්ස් කරපන් කියලා. එම්බසි අද ඒකින් ඒ වගේ අපේ ජීවිතය සමහර කාලකට ආදරණීය තාත්තේ තාත්තලා සමහර වෙලාවට අපේ ජීවිතයේ ඉදිරි තීරණ ගන්න පුළුවන්කමක් තියෙන්න ඕන. ඔබ බය වෙන්න එපා සමහර තීරණ ගැනීමේදී. මොකද මං කියන්නේ මගේ ජීවිත පළපුරුද්දෙන් ඔබ සමහරක් තීරණ ඔබ ගන්නකොට දයන් වහන්සේටලා ගනුදෙනු කරන්න. මම එදා දයන් වහන්සේටලා මං හරි ගනුදෙනුවක් කළේ නෑ. හැබැයි මම දයන් වහන්සේටලා මං ගමන් කළා මං ඒ කාලෙත් මම. දයන් වහන්සේ වතහැරලා තිබුණ කෙනෙමි දැන් තමයි දයන් වහන්සේටලා ගොඩාක් ලඟ වෙලා ඉන්නේ. ඒක දයන් වහන්සේ දන්නවා ඇති මම එදා උන්වහන්සේ තෝරගත්ත කෙනෙක් කියලා. ඉතින් ඔබගේ ජීවිතේ තාත්තලා ඔබ නිහඬයි. නමුත් නිහඬ වුණාට ඔබ තුළ යම්කිසි ගුණාංග ඇතුළත් වෙලා තියෙනවා. ඔබ ශක්තිමත්. ඔබේ ගැන සතුටු වෙන්න. ඒ වගේම ඔබගේ පුරුෂ ආධිපත්‍ය කිසිම දෙයකට සැහැල්ලුවට ලක් කරන්න එපා. පුරුෂ ආධිපත්‍ය කිසිම දෙයකට සැහැල්ලුවට ලක් කරන්න එපා. අවසාන ප්‍රශ්නය. ඒ දරුවෝ 6 දෙනා එකහෙලා මොර ගැසුවා ෆාදර්ස් ඩේ එකක් ඕනේ කියලා. අද ඔබ කතා කරලා බලන්න ආදරණීය තාත්තේ ඔබ එම තැන ඔබ ඉන්නවාද ඔබේ ගෞරවය ලබන්න. නැත්තම් නමට පමණක් තාත්තේ හැපි ෆාදර්ස් ඩේ. වයිෆ් කියනවා මයි ඩාර්ලින් හැපි ෆාදර්ස් ඩේ. ඔබ ඒ තැන ඉන්නවාද ඒ ගෞරවය ලබන්න. එච්චරයි මගේ ප්‍රශ්නය. එසේ නැත්තම් ඔබ වෙනස් වෙන්න ඒ ගෞරවය ඔබට ලබා ගත යුතුමයි. ඒ ගෞරවය ඔබ ලබා ගත යුතුමයි. දරුවෙක් එන විට දරුවට අඩත් ඒටම් කරලා ළඟට එන්න එපා. මම මහන්සි අම්මෙන් අහගන්න ගිහිල්ලා ඇය ළඟට යන්න අම්මා ගාවට යන්න. දරුවව පිළි අරගන්න. දරුවා තුලින් තාත්තට ආදරයක් ඇති වෙන පරිවර්තනයක් සැබෑ පරිවර්තනයක් ඔබේ ජීවිතය තුළ අද එළියට ගේන්න. Happy Father's Day.